2021 BPU webinar series. The theme of this session is utilization of written discourses in the Buddhist context. There are 7 presentations in this session. 5 are in Sinhala medium and 2 are in English medium. Chair of this session is Dr. Varuni Tennakon, Senior Lecturer, Department of English, Buddhist and Pali University of Sri Lanka. First, let me give a brief introduction about Dr. Varuni Tennakon. She obtained her Bachelor of Arts degree from University of Kalani and also Master of Arts from University of Kalani. And also she acquired her PhD from Buddhist and Pali University of Sri Lanka. She has completed several diplomas in translation and computer studies also. She was the head of the Department of English, Buddhist and Pali University of Sri Lanka from 2015 to 2018. Her research interests are English literature, Buddhist literature, and comparative studies. She has shared her knowledge in national and international conferences and also through journal articles. Recently, she has conducted 2 important research studies related to COVID-19 situation. I will quote the theme of the research: overcoming the challenges set by COVID-19 on the higher education in Sri Lanka, and also the impact of COVID-19 on the university education in Sri Lanka. She has shared her knowledge on comparative basis between English literature and Buddhism through her studies. That ends the brief introduction to the session chair. There are some few introduction guidelines for the presenters. Each and every presenter will receive 10 minutes for each presentation, and questions and answers will be discussed at the end of the session, and 15 minutes will be given for the question and answer session. And if you are having any particular question during the presentation, you can put that in the chat box. So I would like to warmly welcome all of you for this session, and I would like to cordially invite Dr. Varuni Tennakon to start the session. Good afternoon, and thank you very much, Venerable Konkandavala Vimala Dhamma Thero. So I'm flattered by the, it's not a brief introduction, it's a detailed introduction, and thank you very much for that. And to talking about Venerable Vimala Dhamma Thero, I hope I'm audible and you can see me properly. So to talk about our moderator, Venerable Konkandavala Vimala Dhamma Thero, he's also a fellow staff member of the Buddhist and Pali University of Sri Lanka. And he's a lecturer in psychology at the Department of Buddhist Philosophy. And graduated from University of Peradeniya. He has completed his MPhil from the same university. And he has also completed many PGD courses in psychology. And for his young age, he has published many research papers and books in his discipline. So I'm indeed glad to share this session with such a scholarly venerable as the moderator of this session. Thank you once again, Reverend. So once again, I welcome you all for this session 6, utilization of written discourses in the Buddhist context. I'm sorry if my background is noisy. I hope that won't disturb you. No, it is okay. Okay. So as you all know, as Venerable Thero mentioned, this international webinar on multilingualism and Buddhist perspective is organized by the Faculty of Language Studies of Buddhist and Pali University of Sri Lanka. So I must say this conference is another fruitful attempt of the Faculty of Language Studies in emphasizing the utility of languages in the Buddhist dissemination service, promoting which is the mission of our university. So today we have 7 papers in this session. So I'll read out the presenters who will be presenting today. First, we have
Dr. Ashoka Vallithotta. And the second paper is by Reverend Balangudu Indarathana Thero. I'm just reading out the names of the presenters, so I'll go on to the details later. And then the third paper is by a couple of researchers, Vaganthale Dhammarathana Thero, Venerable Ratmalani Ratnasiri Thero, Venerable Alpitiya Vimala Dhammika Thero, then Venerable Hunnasgiriye Padumarathana Thero. The next paper is by Mr. Dineshan Ratnayaka and H.G.D. Malshani. Our fifth presenter is Venerable Denamakkande Pemarathana Thero. And the sixth presenter, there are three researchers. I don't know who's presenting actually. So BDN Sevandi, J.A.M. Hansani, D.D.I.M.D. Gunatilaka. The last presentation is by G.N. Niranjan. So we have, as I said, seven papers. So before inviting the presenters, I would like to request our virtual audience to forward your questions as our moderator mentioned. So we'll be having the Q&A session after all the papers. And so we have three recorded videos, which our conference committee will be playing when I invite the respective presenters. And the other four presenters are kindly requested to limit your presentations to the given slot. So we'll start the session. So I would like to cordially invite Dr. Ashoka Vallithotta from PGIPBS, University of Kalaniya. I think sir has sent us the recorded video, so the conference committee would play it now. සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන මාතෘකාව වන්නේ සිංහල භාෂාවෙන් බුදුදහම කිරීමේ ප්‍රයෝජන පිළිබඳව මෙම මාතෘකාව සාකච්ඡා කිරීමේදී කෙටියෙන් නමුත් මාගදී හෙවත් පාලි භාෂාවෙන් පවතිනා වූ බුද්ධ වචනය නැතිනම් බුදුදහම සිංහල භාෂාවෙන් ඉදිරිපත් කිරීම සඳහා ගන්නා ලද උත්සාහයේ ඉතිහාසයේ පිළිබඳව කෙටියෙන් නමුත් අවධානය යොමු කිරීම වැදගත්. අපි හැමදෙනාම දන්නා ආකාරයට එහි ඉතිහාසය අනුරාධපුර යුගය දක්වා ගමන් කරන බව හඳුනාගත හැකි. එහිලා මිහිඳු මහරහතන් වහන්සේ විසින් දීප භාෂාවෙන් ධර්මය දේශනා කිරීම එවැගේම උන්වහන්සේ විසින් ශ්‍රී ලංකාවට හඳුන්වා දෙන ලද පාලි අටකතා සම්ප්‍රදාය සිංහල භාෂාවට පරිවර්තනය කිරීම උදාහරණ ලෙස ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. මෙලෙස ආරම්භ වූ මේ ක්‍රියාදාමය දම්පියා අටුවා ගැටපදයේ ජාතක අටුවා ගැටපදයේ උත්සරණ අමාවතුර සුද්ධි මාර්ග මහා සන්නය අභිධර්මාර්ථ සංග්‍රහ සන්නය සද්ධර්ම රත්නාවලිය පූජාවලිය සහ ලෝවැඩ සංග්‍රහ වැනි කෘති රචනා වීමත් සමග තවදුරටත් සංවර්ධනය වූ ආකාරය අපිට දකින්න පුළුවන්කම තිබෙනවා. එපමණක් නොවේ අද දිනටත් සිංහල භාෂාවෙන් බුදුදහම පිළිබඳ රචනා කරන කෘති මගින් මේ කාර්යය තවදුරටත් සංවර්ධනය වෙමින් පවතින බව අපිට දකින්න පුළුවන්කම තිබෙනවා. මම මෙහිදී අවධානය යොමු කරන්නේ පූජාවලිය කෙරෙහි. අපි දන්නවා දේව පතිරාජ නම් ඇමතිතුමාගේ ආරාධනයෙන් මෛරපාද පරිවිනාධිපති බුද්ධ පුත්‍ර නම් ස්වාමින් වහන්සේ නමක විසින් පූජාවලිය නැමැති කෘතිය රචනා කළ බව. උන්වහන්සේ විසින් බුදුජාන් වහන්සේගේ නවාරහදී ගුණ බුදු ගුණ අතරින් එක් ගුණයක් වූ අරහං ගුණය විවරණය කිරීමේ පරමාර්ථයෙන් තමයි මේ කෘතිය රචනා කරලා තියෙන්නේ. අපිට මෙහි අරමුණු තුනක් අපිට හඳුනා ගන්න පුළුවන්. එකක් ශ්‍රී සංඝබෝධි පරාක්‍රමබාහු රජතුමන්ට බෝධිසත්ව පාරමිතාව පිළිබඳව කරුණු පැහැදිලි කොට ඒ කෙරෙහි උනන්දු ඇති කිරීම.
වගේම සිංහල භාෂාව දන්නා සත්පුරුෂයින්ගේ ශ්‍රද්ධා බුද්ධි වර්ධනය කිරීම ඒ වගේම කතුරයාගේ බෝධිසත්තු ප්‍රාර්ථනාව මුදුන්පත් කර ගැනීම කියන අරමුණු තුනක් මුල් කරගෙනයි මේ කෘතිය රචනා කරලා තියෙන්නේ එහිලා මම කැමැති ප්‍රධාන වශයෙන් මේ සිංහල භාෂාව දන්නා සත්පුරුෂ ජනයන්ගේ බොහෝ කල ශ්‍රද්ධා බුද්ධි ජනනය කරවා ත්‍රිවිධ වූ සම්පත් සාදා දීම නැමැති අරමුණ කෙරෙහි අපගේ අවධානය යොමු කරන්න. එහිදී කතුවරයා සඳහන් කරනවා මේ මාගදී භාෂාවෙන් සංක්ෂේපයෙන් සැඟවී තිබූ සද්ධර්මය ස්වභාෂාවෙන් අර්ථකථා ව්‍යාඛ්‍යාන කිරීම මගින් ලෝකයට වැඩ අටක් සිදු කරන්න පුළුවන් බව. එම වැඩ අට අපි කෙටියෙන් හඳුනා ගන්නවා නම් රජවරුන්ට ඒ වගේම රාජ මහේෂිකාදී කුලකාන්තාවන්ට යුවරජවරුන්ට මෙන්ම මහා මාත්‍යාදීන්ට බුද්ධ ශාසනය ආරක්ෂා කිරීමෙහිලා අප්‍රමාදව කටයුතු කරන මහා ස්තවීන් වහන්සේලාට ධර්මලෝභී සබ්‍රක්‍මචාරී ස්වාමින් වහන්සේලාට ධර්මයේ දේශනා කිරීමෙහි දක්ෂ වූ මහා පඬිවරුන්ට කල්යාණ පෘථග්ජන සත්පුරුෂයින්ට ප්‍රත්‍යන්ත ප්‍රදේශවල ජීවත් වන්නා වූ ශ්‍රද්ධාවන්ත ස්ත්‍රී පුරුෂයින්ට කියන මේ හැමදෙනාටම ධර්මයේ පිළිබඳ දැනුම පහසුවෙන් සිංහල භාෂාවෙන් ලිඛිත බුදුගුණ විවරණ පරිශීලනය කිරීමෙන් ලබා ගත හැකි බව මේ කතුවරයා එමු නැත්තම් පූජාවලි කතුවරයා අපිට පෙන්වලා දෙනවා. ඉතින් මේ කරුණු කෙරෙහි අවධානය යොමු කිරීමේදී අපි තාම කෙටියෙන් මේ සාකච්ඡා කළ කරුණු කෙරෙහි අවධානය යොමු කිරීමේදී පැහැදිලි වන්නේ ශ්‍රී ලංකේ ජන සමාජය තුළ බුදුදහම ප්‍රචලිත කිරීමට සිංහල භාෂාවෙන් රචිත නිවැරදි ධර්ම ව්‍යාඛ්‍යාන වලින් සුවිශේෂී කාර්යභාරයක් ඉටු කරන බව. එසේම සිංහල භාෂාවෙන් ධර්ම ව්‍යාඛ්‍යාන ග්‍රන්ථ රචනා කිරීමේ ප්‍රයෝජන සම්බන්ධයෙන් මේ පූජාවලී කතුවරයා ඉදිරිපත් කරන අදහස මා විශ්වාස කරන ආකාරයට වෙනත් භාෂා මගින්ද බුදුදහම පිළිබඳ ව්‍යාඛ්‍යාන ග්‍රන්ථ සම්පාදනයලා එකසේ වැදගත් බව පෙන්වා දෙන්න පුළුවන්කම තිබෙනවා. මෙම කාරණය කෙරෙහි ඔබගේ අවධානය යොමු කරමින් මාගේ මේ ඉදිරිපත් කිරීම අවසන් කරනවා. ඔබ හැම දිනාටම බොහොම ස්තුතියි. So thank you very much sir, that is Dr. Ashoka Valitutta, senior lecturer from the postgraduate institute of Pali and Buddhist studies of University of Kalaniya. So I'm actually honored to say that I was a student of Dr. Ashoka in one of the courses that I recently followed. So his lectures were like, you know, one of those that I was looking forward to attend and listen to. So it's a great thing that I could listen to you after some time, sir. And also you being a well recognized scholar in the field of Buddhist and Pali studies, I think it is indeed an honor for us to have you here. Thank you very much, sir. Thank you very much Dr. Pennoko Varuni for your generous comment. Okay. Thank you very much. So we'll move on to the next presenter. He's from University of Kalaniya, Venerable Balangoda Indaratana Thero. අහමුදුරංග ප්‍රසන්ටේෂන් එක සිංහල මාධ්‍යයෙන් තියෙන්නේ සරල වූ තාත්වික උපමා පාදක කොට ගනිමින් සූක්ෂම ධර්මයන් තම අනුගාමිකයා වෙත දායාද කිරීමට බුදුරදුන් කටයුතු කළ ආකාරය පිළිබඳ අධ්‍යයනයක්. So this invitation is to you, Venerable Balangoda Indaratana Thero. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මාගේ පර්යේෂණ මාතෘකාව බවට පත්වෙන්නේ බුදුරජාණන් වහන්සේ තාත්වික උපමා පාදක කොට ගනිමින් ධර්මයේ දේශනා කළ ආකාරය පිළිබඳව අධ්‍යයනයක් කිරීම. මේ අධ්‍යයනය කිරීමේ අරමුණු හැටියට මම පාවිච්චි කරනවා භාෂා භාවිතය තුළ අනුකෙකුට සමාන කළ නොහැකි තත්වයක බුදුහාමුදුරුවෝ වැජඹෙන බව පැහැදිලි කිරීමත් එසේම තනට ගැළපෙන ලෙසත් පුද්ගල මනසට තේරුම් ගත හැකි ආකාරයෙන් බුදුරජාණන් වහන්සේ උපමා භාවිතා කළ බව පැහැදිලි කිරීම අරමුණු බවට පත් කර ගන්නවා. මේ පර්යේෂණ ක්‍රියාවලිය සිද්ධ කිරීමේදී මම ප්‍රධාන වශයෙන් මූලාශ්‍ර කොටස් දෙකකට බෙදා වෙන් කළා. ප්‍රාථමික මූලාශ්‍ර සහ ද්විතීක මූලාශ්‍ර වශයෙන් මේ කොටස් දෙකටම අදාළව
මේ පර්යේෂණයට තොරතුරු එක්රැස් කිරීම සිද්ධ කළා. ඒ වගේම ප්‍රතිඵල සාකච්ඡාවේදී සඳහන් කළ යුතුයි බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ දේශනාව තුළ මූලික අරමුණ පුද්ගලයා එහෙම නැත්නම් ශ්‍රාවකයා නිවන කරා රැගෙන යාම තමයි මූලික අරමුණු බවට පත් වෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ පුද්ගලයාට මේ නිවන් සුවය නිර්වාණය කරා රැගෙන යාම පහසු කරලන්න පුද්ගලයාට දැනෙන විදිහට හැඟෙන විදිහට සරලව ධර්මයේ දේශනා කිරීම සඳහා පුද්ගලයාට සමීප වෙච්ච ස්වභාවික පරිසරයේ යම් යම් සංසිද්ධි උපමා බවට පත් කර ගනිමින් බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළ වග ත්‍රිපිටකය මනාව අධ්‍යයනය කරන කල්හි පැහැදිලි වෙනවා. එහිදී බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ විසින් විවිධ අවස්ථාවන් වලදී උපමා භාවිතයට ගත්තා කියන එක පිළිබඳ උන්වහන්සේ විසින්ම ප්‍රකාශ කරනවා. එහෙම අවස්ථා කිහිපයක් අපිට ත්‍රිපිටකයේ තුල දක්නට ලැබෙනවා. ඒබඳු අවස්ථාවක් හැටියට දක්වන්න පුළුවන්. උපමා කෝ අයං වික්ඛවේ කතා අත්තස්ස විඤ්ඤාපනාය. මහණෙනි, අර්ථය අවබෝධ කරවීම සඳහා මා විසින් මේ උපමාව කරන ලදී. එතකොට බුදුරජාණන් වහන්සේම උපමාව භාවිතයට ගත්තා කියන එක පිළිබඳ උන්වහන්සේම දේශනා කරනවා. ඒ වගේම සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ බායන්ති මච්චන අත්තානං උපමං කත්වා නහනියන ගහතේ. ඒ කාරණාව හරහත් බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ උපමාව භාවිතයට ගත්තා කියන කාරණාව. ඒ විදිහට බලනකොට බුදුරජාණන් වහන්සේ උපමා විවිධාකාරයෙන් යොදා ගන්නවා. ඒ අතර සරල උපමා භාවිතයක් දක්නට ලැබෙනවා. සරල උපමා විදිහට උද බින්දු නිපාතේන උද කුම්භෝ පිපූරති පූර්ති බාලෝ පාපස්ස තෝකතෝකම්පි ආචින. පුද්ගලයාට ගොඩක් හුරු පුරුදු දෙයක් කලය සහ වතුර බින්දුව කියලා කියන්නේ. එතකොට මෙන්න මේ කලය සහ වතුර බින්දු උපමාවක් බවට පත් කරගෙන කලයක් යම්සේ වතුර බින්දු වැටිලා පිරිලා යනවද, අන්න ඒ විදිහට පුද්ගලයා කරන අකුසල් අයහපත් දේවල් වලින් එකතු වෙන පව් දවසක මේ පිරිලා යන කලය වගේ වතුරෙන් පිරිලා යන කලය වගේ පුද්ගලයාත් පාපයෙන් පිරෙන බව බුදුරජාණන් වහන්සේ පුද්ගලයාට මෙන්න මේ උපමාව හරහා පැහැදිලි කරන්න උත්සාහ ගන්නවා. එවැගේම ස්වභාවික වස්තු සහ ස්වභාවික පරිසරයේ දක්නට ලැබෙන දේවලුත් උපමා බවට බුදුරජාණන් වහන්සේ පත් කර ගන්නවා. ඒ බව මේ පරිසරයේ තියෙන ගස් ගල් ඉරහඳ සිව්පාවුන් ආදී සත්වයන් උපමාවට ගනිමින් පුද්ගලයාට තේරුම් කරලා දෙන උත්සාහ කරනවා ධර්මයේ තියෙන යථා ස්වභාවය කොයි ආකාරයෙන්ද කියන වග. ඒ වගේම එතම් අවස්ථාවක යම් කිසි කරුණක් විස්තර කිරීම අරමුණු කරගෙනත් උපමා භාවිතයට ගන්නවා. ඒ අතර බුදුරජාණන් වහන්සේ දක්වනවා මේ සම්බුද්ධ ශාසනයට විවිධ වූ ආගම් වලින් විවිධ ජාති වලින් බෙහෙද වලින් එකතු වන පිරිස් සම්බුද්ධ ශාසනයට එකතු වුණායින් පස්සේ මහ මුහුදට එකතු වන ගංගාවල ජලය වෙන්වෙන් වශයෙන් ගන්නට නොහැකිසේ සම්බුද්ධ ශාසනයට මේ එකතු වෙච්ච විවිධ පිරිස් එකම පිරිසක් හැටියට සලකන බව බුදුරජාණන් වහන්සේ මේ ස්වභාවික පරිසරයේ තියෙන උපමා අරගෙන විස්තරාත්මකව කරුණු දැක්වීම හැටියට උපමා භාවිතා කළා. ඒ වගේම දාර්ශනික වූ දේවල් තම ශ්‍රාවකයාට පැහැදිලි කරලන්නත් බුදුරජාණන් වහන්සේ උපමා භාවිතාවට ගන්නවා මෙන්න මේ ආකාරයෙන්. ඒ වගේම උපහාසාත්මකව බුදුරජාණන් වහන්සේ උපමා භාවිතා කළා. උපහාසාත්මක බව යනු කෙනෙක් අවමානයට ලක් කිරීම, කෙනෙක් ලැජ්ජාවට පත් කිරීම නොව පුද්ගලයෙකු තුළ පවතින යම් කිසි වූ දුර්වලතාවයක් පෙන්වලා දීලා ඒ හරහා තව කෙනෙකුට යහපත් මාර්ගයේ ගමන් කරන්න අවශ්‍ය කරන වටපිටාව නිර්මාණය කරලා දෙන්නේ බුදුහාමුදුරුවනේ උපහාසාත්මක උපමා භාවිතයට ගත්තේ. එතකොට මේ උපහාසාත්මක උපමා භාවිතය යටතේ මේ අල්පශ්‍රුතයා ගොන්නොස්සක මෙන් ජරාවට පැමිණි ඔහුගේ මස්කොබ තරබාරුවත වැඩේ ප්‍රඥාව නම් නොවැඩේ. පුද්ගලයෙකුගේ ශරීරමය ශක්තිය ශරීරමය වර්ධනය කුපමණ තිබුණත් පුද්ගලයාගේ බුද්ධිය වර්ධනය වෙලා නැත්නම් ඒ පුද්ගලයාගේ යම් වටිනාකමක් නැති වග බුදුහාමුදුරුවෝ මේ අවස්ථාවේදී උපහාසාත්මක විදිහට දක්වනවා. ඒ විදිහට උපහාසාත්මක උපමා භාවිතාවත් බුදුරජාණන් වහන්සේගේ දේශනාව තුළ දක්නට ලැබුණා. ඒ වගේම බුද්ධ දේශනාවේ බොහෝ අවස්ථාවල මජ්ක්‍ධිමනිකාය උපමා මජ්ක්‍ධිමනිකාය උදාහරණයක් හැටියට ගත්තාම මජ්ක්‍ධිමනිකාය තුළ පොදුන ඕපම්ම වග්ගය ඕපම්ම යනු උපමා වලටම වෙන් වෙච්ච වග්ගයක් වශයෙන් අපිට සඳහන් කරන්න පුළුවන්. ඕපම්ම යනු උපමා යන අර්ථය තියෙන්නේ. ඉතින් මෙන්න මේ ඕපම්ම වග්ගයේ තුළ අලගත් දූපම සූත්‍රය, මහා හත්ති පදෝපම සූත්‍රය, චුල්ල හත්ති පදෝපම,
लटुकिकोपम सूत्र आदि वशेन सूत्र देशना गणनाव उपमा भाविताव पिलिबंदव अडंगु वेनवा इति मेन्न मे कारणा हरहा मेनवीन पेहदिली वेन्ने बुद्ध देशनाव तुल बहु अवस्थावन वलदी श्रावकयाट धाम करुणो पेहदिली किरीम अरमुनु करगेन विविध उपमा भावितावट गत्वग मागे मे पर्येषणे निगमन भवत पत्तुना लोव पहलो सिलु आगम अतरिं ए सिलु आगम अभिभवायमिं බුදුදහම ඉදිරියට පැමිණීමත බලපාංගල සාධකතුනි එක් සාධකයක් ලෙස බුද්ධ දේශනාවට උපමා පාදක කර ගැනීම. ඒ වගේම වර්තමාන සමාජයේට දහම් කරුණු පැහැදිලි කිරීම අරමුණු කරගෙන මේ උපමා භාවිතාව හරහා නිවැරදි වූ දහමක් වොන්ට දායාද කරලා යහපත් පරිසරයක් නිර්මාණය කරගන්න අවස්ථාව සලස ගන්න පුළුවන් කියන වගත් මගේ නිගමනයක් බවත් පත් වෙනවා. ඒ වගේම මේ පරිේශණය සිද්ධ කිරීමේදී ආශ්‍රිත ගන්ත හැටියට මම පාවිච්චි කරන අංගුත්තර නිකාය ධම්මපදයේ මජ්ක්‍ධිම නිකාය සහ සුත්ත නිපාතයේ කියන මෙන්න මේ ත්‍රිපිටක ග්‍රන්ථ ආශ්‍රිත ග්‍රන්ථ බවට පත් කරගැනීමෙන් තමයි මම මේ පරිේශණ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. මාගේ මේ පරිේශණය පිළිබඳව සවන් යොමු කළ හැම සිදු දෙනාටම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුති හම්දුරංගේ ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන්. Thank you very much venerable sir for the interesting presentation. So we'll move on to the next presentation that is also in Sinhala medium. Nagarjuna Padayange Moola Madhyamaka Kari Kava Mahayana Buddha Samaya Niyojane Karunu Labannakda Yanna Pilibandawa Adhyayanaya. Meke පරීක්ෂකයන් කීප දෙනෙක්ම ඉන්නවා වැගන්තලේ ධම්මරත්න හිමි රත්මලානේ රත්නසිරි හිමි එල්පිටියේ විමල ධම්මික හිමි සහ උන්නස්ගිරියේ පදුමරත්න හිමි උන්වහන්සේලා පිළිවෙලින් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය සහ කොළඹ විශ්වවිද්‍යාලය නියෝජනය කරනවා මට දන්නලා තියෙන විදිහට රෙකෝඩින් එක තියෙනවා රෙකෝඩින් එක ප්ලේ වෙයි දැන් ප්‍රසන්ටේෂන් එකට අදාළ කවුරු හරි මේ අවිල් සම්බන්ධ වෙලා ඉන්නවද අපිත් එක්ක මම හිතන්නේ වැගන්තලේ ධම්මරත්න හමුදුරු ඉන්නව නේද वैगंतले अंदर इन प्रसन्न करना के लेफ्ट के अलावा अभी लंग प्रेजेंटेशन में कुछ याँ होते हैं ना तंग यार रेडी वेन का ली लंग एक टे याँ ओ ना उन्होंने से ना वधा संबंध हो ना दमरतन हम उधर अभी वह है ना वधा वैगंतले दम्मरत्न हामुद्रु उन्हांसेट मे थोड़ी टेक्निकल प्रश्न अन्म्यूट करांड बैक हीला एवनवा
හම්දුරනේ අපි ඊළඟ ප්‍රසන්ටේෂන් එකට යන්නම් ඔබ වහන්සේට අපි ඊළඟට අවස්ථාව ලබා දෙන්න. So with that we move on to the next presentation that is also a single medium paper 5S සංකල්පය බුදු සමයාගත සංකල්පවල කාලීන වර්ධනයක්ද කියන මාතෘකාව යටතේ දිනේෂ් එම් රත්නායක සහ HGD මල්ෂානි ඉදිරිපත් කරන්නේ බෞද්ධ හපාලි විශ්වවිද්‍යාලයේ වගේම කොළඹ විශ්වවිද්‍යාලය නියෝජනය කරමින් තමයි මේ පත්‍රිකාව ඉදිරිපත් කරලා තියෙන්නේ ඔබට තමයි මේ අවස්ථාව කවුරුහරි සම්බන්ධ වෙලා ඉන්නවද මේ ප්‍රසන්ටේෂන් එකේ දිනේෂ් හරි මල්ෂානි හරි දෙන්නගෙන් කෙනෙක් මම හිතන්නේ සම්බන්ධ වෙලා නැහැ අපි ඊළඟ ප්‍රසන්ටේෂන් එකට යමු වැගන්තලේ හම්දුරු බාන්සගේ प्रश्न ताम तीयना मम हिताने राइट सो आई वुड लाइक टू कॉल अपॉन द नेक्स्ट प्रेजेंटर somebody is presenting राइट ओके सो वी मूव ऑन टू द फिफ्थ प्रेजेंटेशन the function of the language in the process of realization a buddhist analysis by venerable denamakkande pemaratana thero from university of sri jayawardhanapura venerable pemaratana thero I saw you had joined right okay good good afternoon madam can you hear me yes of course we can hear you and we can see you also can you see my screen also madam of course reverend okay good afternoon everyone so the topic of my presentation is the function of the language in the process of realization a buddhist analysis I am venerable denamakkande pemaratana so here as the introduction so first I would like to define what the language is according to the Oxford Advanced Learners Dictionary the system of communication in speech and writing that is used by people of particular country or area is called the language excuse me madam can you see moving my slides Yes, of course. Yes, we can. Okay, thank you. Next, I have given the Buddhist analysis of so the terms that can be found in canonical texts which are used to identify the language. So these terms are especially found by Professor Tilakaratna. So these are samanya, nirukti, vohara, panyati. So and the finally the term sammuti. Which means conventions, which is similar to the samanya, can be added to the list of terms to denote the language. So these are the terms actually used in Buddhist canonical texts to denote the language, to identify the language. So as the introduction of the presentation, when it comes to the Buddhist identification, the language is identified in early Buddhist in three. Aspects so as the medium of communication and sharing knowledge is known as the language so the language is used to communicate and to share the knowledge so the sharing knowledge is also done through communication and also it is a psychological phenomenon
which is related to the perception and human thinking. So in the language also we have collected sort of signs. So that's what the language is called. So and the language is an aspect of the reality, and it is itself an entity among others entities. So language is also an entity. So which is also called Sankhata Dhamma. And language is also not something divine originated. It has a gradual development according to the Akkhanda Sutta of Digha Nikaya. So the Buddha explained how these words Mahasammata and the Khatriya, Brahman and Raja, how these words were originated. So they have some sort of reason to be originated. So then according to this explanation, we can understand clearly the language is not something divine originated. So objective of my research is to reveal how far the language is useful to oneself in the process of realization. Here realization means the Nibbana. So research problem, how does the language function in the process of realization? So as the methodology, so I have taken some primary sources. This can be named as a qualitative research. So I have taken some primary sources from canonical texts, and as Digha Nikaya and Sutta Nipata, Majjhima Nikaya, Sanyutta Nikaya, and I got some discourses from these canonical texts, and I collected some data related to the language and the Buddha's thoughts on language, and analyzed them under the main topic, the process of realization. So discussion, when it comes to the discussion, the first thing under the my discussion, I am trying to present you these things under mainly three topics, the three facts. The first one is the first phase of the Buddhist missionary, the Buddha addressing his disciples, he said how they should use the language in their missionary. The important thing is sattang sabbyanjana kevalam paripunnam dhammam dese. So in the language, here these three words are directly related with the language. So the language they use should be meaningful. Satta artha meaning sattang, it should be meaningful. And sabbyanjana, the byanjana, I refer to the commentarial explanation of sabbyanjana. Here, when it concerning about the meaning of sabbyanjana, it's directly connected to the language. You can see sitilam danitanche digarasam garukham lahukancha nigahitam sambandham vavattitam and vimuttam. So these 10 kinds of qualifications should be endowed with the language they use to preach Dhamma to the people. So when they are using the language, these qualifications should be with it. So otherwise, that is not sabbyanjana. So kevalam paripunnam, it should be perfect in all nook and corner. So next thing is, The first step of process of realizing is that when a person comes to the see Dhamma, he needs to be a proper listener. The first step is that. So in our Dhamma preaching also we say sunata dhareta charata dhamme. There also I couldn't find that quotation in canonical text. I think it comes in commentaries. So I found this sutta Ahanti data vachasa parijita manasa anupekkita ditya suppati vidda. This comes in Vedala Sutta. So first thing is sutta, to be a listener, to be a disciple, he should first listen to someone. It should be the Buddha or a disciple of the Buddha. So parato gosa means gaining knowledge from other by hearing or listening. We should listen to others, and then
before starting this process, this journey, we should have a proper knowledge where we are going. So in Sabbasava Sutta also, the Buddha explains what is called Dasanapathabha. The first step is having some kind of vision. So where we are going, in the Paratulabhosa, we are having that sort of knowledge, sort of introductory knowledge, what this is, right? So Paratulabhosa, that is means that, gaining knowledge from others. So it also happened through the language. I am clearly explaining here the function of language in this process. So we can find these type of titles in a canonical text, Dhammadhara and Dhammakathika. The person who is bearing so many things, the Dhamma in their mind is called Dhammadhara. The person who is explaining expertly Dhamma in Dhamma to the people is called Dhammakathika. So their actions of preaching Dhamma is identified with the certain terms, right? So in the Satchaibhanga Sutta, Achikkana, Desana, Panyapana, Pattapana, Vivarana, Vibhajana, Uttani, Kamman. These are the terms which are used to denote the action of these disciples. Achikkana, this telling, and Desana, preaching, Panyapana, declaring, and Pattapana, establishing, Vivarana, explaining, and Vibhajana, dividing, Uttani Kamma means confirmation. The finally, it comes to the confirmation. So all these things are happening through the language, right? And the other thing, importance of the language in the ethical path. So in the Eight Noble Path, we find this fact, Samma Vacha. Samma Vacha means Musavada Veramani, Pisuna Vacha Veramani, Samparsa Vacha Veramani, Samparpalapa Veramani. So refraining from false speaking, backbiting speaking, harsh words, and idle talks. So why these things are so important in the process of realization? So these things are happening as verbal actions. So these things, according to the Samma Vacha, these things arise with some sort of defilements. And so if someone is following the ethical path to have the final realization, which is also known as Nibbana, he needs to practice Samma Vacha. Right? So the other thing is finally I will come to my conclusion. The process of thinking of the mankind is led with language. So one may ask a question without having a language. Can't a man think? Really, a being can have thinking without having a language, but after having a language, man cannot think without a language. So thereafter, we are having everything through the language. So knowledge, everything we are trying to have through the language. The other thing is the knowledge is given through the language. So here this is not the perfect knowledge. This is not the final realization. So language does some kind of function in the process of the realization. So until reached the final realization, the very first step of process of realization should be taken with the language, that is called sutta, the listening. So he should be a proper listener. One must essentially have the help of language until she or she reaches the realization. This is my conclusion. So these are the references I have referred to. So however, thank you everyone for being with me so far. Thank you. Thank you, Venerable Premaratna Thero, for that interestingly and lively presented presentation. It's wonderful. We'll move on to the next presentation. Oh, I'm just checking up Venerable Vaganthale Dhammaratna Thero. Vaganthale Hamadurunge Prashne Dan Harida. Excuse me, madam. Oh. Nineshi. Madam, may. ඔව් මැඩම් පොඩි ප්‍රායෝගික ප්‍රශ්නක ඉන්නවා මැඩම් මේ නිසා මැඩම් මට මේ වෙලාවේ මේ ප්‍රසන්ටේෂන් එක කරන්න අවසර දෙන්න පුළුවන්ද මැඩම් ආ හරි ඔයා මේ කියන්නේ මේ
ගෲප් එකේම ඉන්න කෙනෙක් නේද? ඔව් මැඩම්. මේ මං හිතන්නේ මැඩම් මගේ එක තමයි අන්තිමටම තියෙන්නේ මැඩම්. ආ රයිට්. හරි. හරි අපිට අවස්ථාව දෙන්න පුළුවන් නිමේෂ්. හරි මම හිතන්නේ ඊළඟට ඉන්න ප්‍රසන්ටර්ස්ලාට එක ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි. අපි ජීඑන් නිරන්ජන් ඔහු පෙරදෙනිය යුනිවර්සිටි එකේ හිටපු කතිකාචාර්යවරේ ඔහුගේ මාතෘකාව වෙන්නේ විට්ගන්ස්ටයින්ගේ චිත්‍රවාද පිළිබඳ භාෂා න්‍යායෙහි පැන නැගෙන යථාර්ථය නිරූපණය වීම පිළිබඳ ප්‍රවාදය පිළිබඳ බෞද්ධ දාර්ශනික විමසුමක්. හරි අපි ආරාධනා කරනවා නිමේෂ් නිරන්ජන් මහතාට මේ ඔහුගේ ඉදිරිපත් කිරීම කරන්න. Thank you madam. Madam මට ෂෙයා කරන්න දෙන්න ඇති ප්‍රශ්නයක් තියෙනවා. ෂෙයා කරන්න මේ වින්ඩෝ එකේ පහළ තියෙන හරි දැන් ප්‍රසන් අපිට පෙර. මැඩම් මගේ ડોකියුමන්ට් එක පෙන්වන්න නැහැ මැඩම් මොකක් හරි තාක්ෂණික ප්‍රශ්නයක් දන්නේ. මැඩම් මට පුළුවන් ද මැඩම් ප්‍රසන්ටේෂන් එක නැතුව කරගෙන යන්න? අපිට ප්‍රසන්ටේෂන් එක ෂෙයා කරගන්න පුළුවන් නම් මම හිතන්නේ අපේ ඔඩියන්ස් එකට ඒක රිලේට් කරගන්න පුළුවන්. ජීවන්ති මිස් ලොග් වෙලා ඉන්නවද? මිස් උදව්වක් දෙන්න පුළුවන් වෙයිද? විමල ධම්මහාමුදුරුවෝ අපි ඒක තමයි අවත් මේ වෙන මිස් නිරන්ජන් මහත්තයාට මම හිතන්නේ ඔය ඉන්න විදිහට මම ડોකියුමන්ට් එකට ගියා නම් හරි මේ ෆෝන් දැන් ඔය ඉන්නකොට ඔය ස්ක්‍රීන් එක සම්පූර්ණ අපට පේනවා. දැන් ඔතන හෝම් බටන් එකෙන් මේ ડોකියුමන්ට් එකට යන්න මම හිතන්නේ ඒක හරියනවා. ආ එහෙම උනත් හරියයි නේ. ඔව් දැන් සම්පූර්ණ ස්ක්‍රීන් එක අපිට පේනවා. මේ 10 යොදාගත්තේ 13 වෙනි පියවරේ සාධිත PDF එක PDF එකක් විදිහටද තියෙන්නේ PowerPoint එක? ඔව් ඉතින් දැන් ස්ක්‍රීන් එක පේන නිසා අපිට يعني එහෙම කරන්න බැරිද ඔබතුමාට? ෂෙයා කරලා තියෙන හැමතරුනේ ස්ක්‍රීන් එක. දැන් නිමේෂ් මහත්තයා තියෙන්නේ ප්‍රසන්ටේෂන් එක ඕපන් කරගන්න. ප්‍රසන්ටේෂන් එක තෝරගෙන ඒක ඕපන් කරන්න. එතකොට හරි. කලබල වෙන්න එපා. Adobe Acrobat Reader දැන් හරිද? දැන් හරි. ඔව් දැන් හරි. හැබැයි අර එක එක ડોකියුමන්ට් එක ඕපන් කරගන්න පුළුවන් නම් හරි. කමන්න අපිට ගැටලුවක් නැහැ. අපිට ගැටලුවක් නැහැ නේ හැමතිරින් මේක එහෙම උනත් ප්‍රසන් කරමු. හරි. සිල්දනගම අවසරයි සර් තාක්ෂණික සිරමු දවස වලට සමාවිල්ලන පළමුවෙන්ම කතා කරන්නේ විට්ගන්ස්ටයින්ගේ චිත්‍රවාදී භාෂා න්‍යායෙහි පැනෙන යථාර්ථය සම්බන්ධ ගැටලුව පිළිබඳ බෞද්ධ දාර්ශනික විමසුමක්. මේක සම්බන්ධයෙන් කිසියම් කෙනෙකුට අදහසක් එන්න පුළුවන්. මේක මහ විශාල පුළුල් මාතෘකාවක් විදිහට. ඒකට හේතුව තමයි යථාර්ථයේ සම්බන්ධ ගැටලු. ඒ කියන්නේ යථාර්ථය සහ ඥානය යන කොටස් දෙකත් විට්ගන්ස්ටයින් සහ පෙරදිග දර්ශනය කියන කොටස් දෙකත් ඇතුළේ කොටස් හතරක් මෙකී පරේෂණ ගැටලුවෙන් මම ආවරණය කරන්න උත්සාහ කරනවා.
හැඳින්වීම තමයි මේක දර්ශන විෂයේ ප්‍රධාන විෂයක් ක්ෂේත්‍ර දෙකකට ඥාන විභාගයේ එම නැත්නම් එපිස්ටිමොලොජි වලට ඒ වගේම සත්බහුවේ දෙයට සාඋන්ටොලොජි වලට දර්ශනයේ පැන නගින්න ඔය කියන ප්‍රධාන ප්‍රශ්න දෙක මත ප්‍රධාන කුළුණු දෙක මත ඒ කුළුණු දෙකටම මේක ප්‍රධාන සම්බන්ධයක් දක්වනවා ඊළඟට අරමුණ අතින් ගත්තහම මෙතනදී අරමුණ බවට පත් වෙන්නේ ඥානය සහ යථාර්ථය පිළිබඳ මේ දාර්ශනික විෂයක් ක්ෂේත්‍ර දෙකම පිළිබිඹු කරන්න හේතු වෙන කරුණු බෞද්ධ දාර්ශනික විදිහට විමර්ශනය කිරීම ඒ වගේම තමයි චිත්‍රවාදය සම්බන්ධ අදහස් නිෂ්ප්‍රභ වෙන ආකාරය පිළිබඳ සැලකිල්ලට ගැනීම පරේක්ෂණ විධික්‍රම වේදේ ගත්තහම සන්දාරාත්මක විධික්‍රමයේ ඔස්සේ ලබා ගන්නා තොරතුරු තුලනාත්මකව සහ විශ්ලේෂණාත්මකව විමර්ශනය කරන්න උත්සාහ කරනවා දාර්ශනික පදනමකින් සාකච්ඡාව සහ ප්‍රතිඵල මෙවැනි යථාර්ථයෙන් ගත්තහම රියැලිටි කියන එකට අදාළ නිශ්චිත නිර්වචනයක් අපිට අඳුනා ගැනීම ලේසි වෙන්නේ නැහැ ඒකට හේතුව රියැලිටි කියන එක මේ දර්ශනීය විෂයක්ෂේත්‍රයේ මූලික ග්‍රීක දර්ශනයේ ඉඳලාම අද දක්වා පෙරදිග දර්ශනයේ නාසදීය ගීතයේ සිට අද දක්වාමත් මේක පිළිබඳ විවිධ අදහස් ඉදිරිපත් වෙනවා සහ දාර්ශනික ප්‍රධාන ගැටලුවක් විදිහට මේක තියෙනවා ඒ නිසා මේකට අදාළ නිශ්චිත නිර්වචනයක් සැපයීම මටත් කළ නොහැකි නමුත් මේ කියන මේ ගැටලුකාරී තත්වයේ යම් තරමකට සංසිඳව ගන්න මේ යත කියන වචනය වෙනුවට සත් කියන වචනේ මේ වෙද්දි භාවිත කරන්න උත්සාහ කරනවා මම හිතනවා ඒක අර ඒ ගැටලුව සංසිඳව ගැනීම සඳහා කරන එක්තරා කිසියම් එළඹුමක් විදිහට මේක යම් සාර්ථකත්වයක් තියෙනවා නමුත් මෙහිදී යථාර්ථයන් වෙන අපි අදහස් කරන්නේ පුද්ගලයාගෙන් බාහිර වෙච්ච ලෝකය හා සම්බන්ධ පරමාර්ථ තත්වයක් තියෙනවද නැද්ද කියන එක ගැන විමසා බැලීම එහිදී බාහිර ලෝකයේ පිළිගත් අය ඉන්නවා එයාලට අපි කියනවා සත්වාදීන් කියලා ඊළඟට එවන්නක් නැහැ කියපු අය ඉන්නවා ඒ කියන්නේ බාහිර ලෝකයේ පිළිබඳ යථාර්ථය අපේ මනසේ තියෙනවා කියපු අය එයාලා විඥානවාදීන් ඊට අමතරව භෞතිකවාදීන් ඉන්නවා අද වෙනකම්ම විද්‍යාවන් සහ සමාජීය විෂයන් එක එක ප්‍රවේශ වලින් මේ දැනුම ඒකරාශී කරන්න උත්සාහ කළා නමුත් මේ ගොඩනගාපු ඥාණයෙන් ඇත්තටම යථාර්ථය නිරූපණය වෙනවද කියන ප්‍රශ්නය අර අතීතයේ ඉඳලා අද දක්වා තියෙන ප්‍රශ්නයත් එක්කම තාමත් තියෙනවා මේක නොවිසඳුණු දාර්ශනික ගැටලුවක් විදිහට තමයි අපි දකින්නේ මේ කොයි කවුරුත් තමන්ගේ යථාර්ථයේ පිළිබඳව තම තමන් මත ඉදිරිපත් කරන්නේ තමන් දකින ආකාරයට ආත්මීය ප්‍රකාශනයක් විදිහට එහෙනම් මේ තමන් දකින දේ ආත්මීය ප්‍රකාශනයක් විදිහට දකින දේ අපි කියනවා පොදු සාමාන්‍යකරණයකටපත් කිරීම නැත්නම් සමාජය ඇතුලේ හැමෝටම මේක පොදුයි කියලා කියන එක කොයිතරම් සාධාරණද කියන ප්‍රශ්නේ අපිට මෙතනදී නගන්න සිද්ධ වෙනවා එතකොට මේ යථාර්ථයේ පිළිබඳව හිටපු ගවේෂකයෝ අතරේ ඉතාම වැදගත් සහ සුවිශේෂී සම්දිස්ථානයක් විශ්ලේෂී දාර්ශනිකයෝ නැත්නම් ඇනලිටිකල් ෆිලොසොෆි කියන දාර්ශනික ගුරුකුලය දක්වලා තියෙනවා කියන එක අපි කවුරුත් දන්නවා. එහිදී එයාලට උවමනා කරලා තියෙනවා මේ කිසිම පළ ප්‍රයෝජනයකින් නැති දාර්ශනික සංකල්ප දර්ශනයෙන් ඈත් කළා. කොටිමිකොත් අධිභෞතික දාර්ශනික සංකල්ප දර්ශනයෙන් ඈත් කළා. ඒ වෙනුවට කිසියම් විදිහකට අල්ලලා පෙල්ලලා හොල්ලන්න පුළුවන් තවත් විදිහකට කිව්වොත් එහෙම අපිට ආනුභූතික වශයෙන් ප්‍රත්‍යක්ෂ කරන්න පුළුවන් දාර්ශනික සංකල්ප දර්ශනයට එකඟ කරන්න ලං කරන්න උත්සාහ කරනවා කිසියම් විදිහකට දර්ශනයේ විද්‍යාවාදයක් කරා ඔවුන් යොමු කරනවා කියන චෝදනාව ඔවුන්ට එල්ල වෙන්න ඕනේ කියන කාරණාවත් එක්ක එතකොට මේ සඳහා ඔවුන් භාෂා විශ්ලේෂී විධික්‍රමයක් ගොඩනැගුවා එතකොට යාලා මේකේ ප්‍රධාන උපකරණයේ වශයෙන් ටූල් එක වශයෙන් පාවිච්චි කරන්නේ භාෂාව ලැන්ග්වේජ් කියන එක එතකොට මේක යථාර්ථයට සමීප වෙන්න පුළුවන් මේ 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 භාෂා විශ්ලේෂණය කරගත්තාම තමයි අපිට යථාර්ථයට ලං වෙන්න පුළුවන් නිරවුල් අවබෝධයකින් යුතුව එතනට ලං වෙන්න පුළුවන් කියන අදහස තමයි ඔවුන් විසින් පැහැදිලි කරන්න උත්සාහ කළේ එතකොට එයාලා මේ ප්‍රත්‍යක්ෂයට අහු නොවන සියලු අදුභෞතික සංකල්ප ඇගයුම් සීලී ප්‍රසත්ත වෙන්න පුළුවන් සදාචාරාත්මක ප්‍රකාශ වෙන්න පුළුවන් ආගමික ඒවා වෙන්න පුළුවන් సౌందర్యාත්මක ප්‍රකාශ වෙන්න පුළුවන් සියල්ල ඔවුන් දර්ශනයෙන් අයින් කරනවා ඊළඟට මේක මූලික පියවර තියන්නේ තර්කානුසාරී අනුවාදයෙන් රසල් රසල්ගේ පාර යමින් රසල්ගෙත් යම් විදියකට ගෝලයක් විදියට අපිට හඳුන්වන්න පුළුවන් විට්ගන්ස්ටයින් ට්‍රැක්ටේටර්ස් ඔෆ් ලොජිකෝ නැත්නම් ට්‍රැක්ටේටර්ස් කියන කෘතියේදී ඔහු මේ කියන රසලියානු තර්කානුසාරී අනුවාදේ ලොජිකල් ඇටොමිසම් එක කිසියම් විදියකට වෙන තැනකට ගේනවා ඒ තමයි අර්ථය පිළිබඳ සත්‍යක්ෂණ රීතිය කියන තැන එතකොට එයා කියනවා භාෂා විශ්ලේෂණය කරපුවාම අල්ලපු කාමරේ පූසෙක් ඇත කියන ප්‍රකාශනය හරි වැදගත් ප්‍රකාශනයක් නමුත් ඊට සාපේක්ෂව ගත්තාම අල්ලපු කාමරේ දෙවියෙක් ඉන්නවා කියන ප්‍රකාශනය භාෂාත්මක වශයෙන් උබතෝ කෝටිකක් ඇති කරනවා නැත්නම් අපිව පටලවනවා ඇයි එකට හේතුව පූසෙක් නම් ගිහින් බැලුවේ හැකි දෙවියෙක් නම් ගිහින් බලන්න බෑ එතකොට මේ වාගේ භාෂාව තුළම තියෙන යම් යම් ගැටලුකාරී තත්වයන් අපිව මුලා කරනවා අපි යම් තැනක හිර කරනවා කියන තැන තමයි මෙතනදී උත්සාහ කරන්නේ මේ වාක්‍ය දෙකම ගන්නකෝ අල්ලපු කාමරේ පූසෙක් ඇත කිව්වම පූසෙක් ඇත කියන්න පුළුවන් ව්‍යාකරණානුකූලව ගැටලුවක් නැහැ දෙවියෙක් සිටී කියන්න පුළුවන් ව්‍යාකරණානුකූලව ගැටලුවක් නැහැ
එතකොට ව්‍යාකරණයේ නෙමේ භාෂාව ඇතුලේ වැදගත් වෙන්නේ ව්‍යාකරණයේ මගින් පෙනී හිටින දේ කියන එක තමයි මෙයාලා කියන්න උත්සාහ කළේ. එතකොට ඔහුට අනුව භාෂාවෙන් කතා කරන්න බැරි අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි භාෂාවෙන් ප්‍රකාශ කරන්න බැරි දේවල්. එහෙම නැත්නම් භාෂාව ඉක්මවා පවතින දේවල් ගැන භාෂාවෙන් කතා කරන්න බෑ. ඒව ගැන කතා කරන්න එපා. ඒ නිසා ඔහු කියන විදිහට අපි කතා කරන්න බැරි දේවල් ගැන නිශ්ශබ්ද වෙන්න ඕනේ. හරි? What we cannot speak, we must pass over in silence. කතා කරන්න එපා කියලා කිව්වේ. එමෙන්ම මේකේ දාර්ශනික සිද්ධාන්ත තහවුරු කරන්න තමයි අනුකවාදයේ චිත්‍රවාදයේ සහ සත්‍යශ්‍රිතයේ කියන දාර්ශනික ශිල්පීය ක්‍රම Tractatus of Logico කියන මේ Philosophicus කියන මේ පොතේදී පැහැදිලි කරන්නේ. එතකොට මම මෙතනදී මේ සේරම කතා කරන්න උත්සාහ කරන්නේ නැහැ. මට ඕනේ මේ සත්‍යශ්‍රිතය ගැන කතා කරන්න. එතකොට සත්‍යශ්‍රිතය තනි කරන්න බෑ කියලා කාට හරි තර්කයක් එන්න පුළුවන්. ඔව් සත්‍යශ්‍රිතය තනි කරන්න බෑ. Sorry. චිත්‍රවාදයේ තනි කරන්න බෑ. චිත්‍රවාදයේ අනුකවාදයේත් එක්ක සත්‍යශ්‍රිතයත් එක්ක නිබන්ධව බැඳෙනවා. නමුත් මම මෙතනදී මේ වෙලාව කියන කතාවත් එක්ක මම මේක චිත්‍රවාදයේ විතරක් ඉදිරියට අරගෙන යනවා. මොකද්ද මේ චිත්‍රවාදය කියලා කියන්නේ? චිත්‍රවාදය කියලා කියන්නේ බාහිර ලෝකයේ තියෙන යමක් භාෂාවෙන් චිත්‍රණය විය යුතුයි කියන සරල අර්ථයනේ. කොටින්ම කිව්වොත් සත්‍ය චින්තන සමුදාවේ එකතුවක් ලෝකයේ චිත්‍රයක් මවනවා. නැත්නම් මම ගස කියලා කියපු ගමන් ඔයාගේ ඔළුවට මැවෙන්න ඕනේ ගසක්. යම් තරමකින් මේ ගස පිළිබඳ චිත්‍රය ඔබේ හිතේ මැවෙන්නේ අපැහැදිලි අන්දමකින් හෝ කිසියම් සංස්කෘතික පදනමකින් නම් එතනදී මේ භාෂාව අපි ඔබතෝ කෝටිකයකට හරවනවා. නැත්නම් කිසියම් ගැටලුකාරී තත්යකට පත් කරනවා කියන එක නෙමෙයි මෙතනදී කියන්නේ. එතකොට මෙතනදී ප්‍රමුඛතාවය ලැබිලා තියෙන්නේ කරුණු වලට, වස්තුන්ට නෙමෙයි. එතකොට කරුණුමයාගේ එක විද්‍යාවාදයකට යනවා කියලා කියන්නේ. එතකොට මේ භාෂාව චිත්‍රවාදයට ඉදිරිපත් කරමින් නොවුන අවධාරණය කරන්නේ මේ චිත්‍රය සහ යථාර්ථය අතර තියෙන සම්බන්ධතාවය ප්‍රකාශ කරන්න බැරි වුණත් ඒක යථාර්ථය ඉස්මතු කරනවා කියන එක. දැන් මේ කතාව අපි පොඩ්ඩක නවත්තක් කරලා බොහොම සරල තැනකට යන්කෝ. මම මේ නිගමනය කියන කාරණාවට මෙතන ඉඳලම එන්න පටන් ගන්නයි හදන්නේ. දැන් මේ ප්‍රත්‍යක්ෂය අපිට පේන දේවල් කොච්චර සත්‍යයිද කියන කාරණාවනේ මෙතනදී මේ අදාළ කරගන්නේ. එතකොට මේ ප්‍රත්‍යක්ෂය නිවැරදි හැම වෙලාවෙම සත්‍යද? සමහර වෙලාවට ඇත්තටම ප්‍රත්‍යක්ෂය සත්‍ය නෑ කියලා සරල උදාහරණකින් කියන්න පුළුවන්. දැන් ඇත්තටම ලෝකේ මායාවක් නම් ඇත්තටම ප්‍රත්‍යක්ෂය ඥානමූලයක් කියලා කියන්න පුළුවන්ද? අපි සමහර වෙලාවට මේ මායාත්මක ලෝකේ අත්දකින්නවනේ. කොටිම මෙන්න මෙහෙම හිතන්නකෝ. අඳුරු වෙලාවක කිසියම් ලනු කැබැල්ලක් සර්පෙක්සේ දකින්න විතරක් නෙමෙයි ඒ සර්පයට අපි බයත් වෙනවනේ. එතකොට කිසියම් විදියකට ලෝකයේ ඇතුලේ මේ මායාව කියන එක නැද්ද? කොටිම කිව්වොත් වතුර පිරවපු වතුර බාසනයකට පැන්සලක් දාපුවාම යට කොටස ඇදයි කියලා පේනවා. හැබැයි අපි පැන්සල උඩට ගත්තාම පේනවා එහෙම එකක් නැහැ. එතකොට ප්‍රත්‍යක්ෂය ඇතුලේ කිසියම් මායාත්මක ස්වභාවයක් තියෙනවා කියන එකට අපිට එකඟ වෙන්න වෙනවා. මේ ප්‍රත්‍යක්ෂයට විරුද්ධව කිසියම් විවේචන ප්‍රමාණයක් එල්ල වුණා කියන එක අපිට බැහැර කරන්න හැකියාවක් නැහැ. දැන් යන්කෝ අපි බුද්ධාගමට. එතකොට බුදුහාමුදුරුවෝ කියන්නේ මේක මිට වඩා වෙනස් තැනක. රෝහිතස්ස සූත්‍රයේදී ආ කියන්නේ මේ බඹයක් පමණ වූ ශරීරයෙහිම තමයි මම ලෝකේ පණවන්නේ. එතකොට මේ බොහොම සරල විදිහට අපි ළඟ තියෙන ඥාණයෙන් තමයි උන්වහන්සේ ලෝකේ පිළිබඳව කතා කරන්නේ. ලෝකේ පිළිබඳ නිරපේක්ෂ අදහසක් උන්වහන්සේට නැහැ. උන්වහන්සේ සාපේක්ෂ කතාවක් ගැන කතා කරන්නේ. මම ලබා ගන්නා ඥාණය, මගේ පංචස්කන්ධය ලබා ගන්නා ඥාණය, අනේක ලබා ගන්නා ඥාණයට වඩා වෙනස්. ඒක තමයි ඇත්ත කතාව. සබ්බ සූත්‍රයේදීත් උන්වහන්සේ කියනවානේ සත්වාදී පිළිබඳ දාර්ශනික ස්ථාවරය අකුලවන සූත්‍රයක් මේක. උන්වහන්සේ කියනවා ඇසත් රූපයත්, කනත් ශබ්දයත්, නාසයත් ගන්ධයත්, දිවත් රසත් ආදි වශයෙන් මේ විදිහට මේ තියෙන කාරණාව ඔක්කොම ප්‍රතික්ෂේප කරලා වෙනත් එකක් පනවනවා නම් ඒ කියමනම වචන මාත්‍රයක් වෙනවා. හරි, අසුවක් පෙන්විය හැකි වෙන්නේ. එතකොට වඩාත් වෙහෙසටපත් වෙනවා. මොකද මේක අපිට අවිෂයයි. හරි, එතකොට ඉන්ද්‍රිය දත්තහරා ප්‍රපංචකරණය ගොඩ නැගෙන ආකාරයේ සක්කපඤ්ඤ මදුපිණ්ඩික කලහ විවාද චුල්ල විවාද මේවා තියෙනවා. චුල්ල වේදල්ලි තියෙනවා. එතකොට මේ මම මේ ගන්නෙ මෙතනදී කිසියම් විදිහකට මේ ප්‍රධාන වශයෙන්ම මදුපිණ්ඩිකේදී කියනවා ඇසත් රූපයක් නිසා තමයි චක්කු විඥානය උපදින්නේ. ඒක තුනෙහි එක් වෑයම තමයි ස්පර්ශය. කොටින්ම කිව්වොත් එහෙම මෙතනදී මේ කියන්නේ ආනුභූතික නැත්නම් ඉන්ද්‍රියානුභූතියෙන් අප ලබා ගන්න යම් යම් දැනුම ඒ ආකාරයෙන්ම නෙමෙයි අපි අවබෝධ කරගන්නේ. ඒක භාෂාව හරහා ගිහිල්ලා වෙන තැනකට යනවා. අපි කියනවා භාෂාත්මක අභිසංස්කරණයක් වෙනවා කියලා කියනවා. මේ භාෂාත්මක අභිසංස්කරණය පිළිබඳ ඉතා හොඳට උන්වහන්සේ මූලපරියාය සූත්‍රයේදී පැහැදිලි කරනවා. ඒ කියලා කියන්නේ අපි ලබා ගන්නා ඥානය අපේ බුද්ධිමය සංවේදනය හරහා යනවා. දැන් කාන්ට් කියන්නේ ඔයාගේම අදහසක් තමයි. නමුත් ඊට වඩා වෙනස් විදිහට. දැන් ඕක තවත් උදාහරණයකට අපිට ගන්න පුළුවන් බාහ්‍ය සූත්‍රයේදී. උන්වහන්සේ කියනවා දිත්තේ දිත්තමත්タン කියලා. දකින දේ දකින විදිහට ගන්න. අහන දේ අහන විදිහට ගන්න. දකින දේ දකින විදිහට ගන්න බැරි වෙන අවස්ථාවකදී අන්න අපි දකින දේ දකින විදිහට ගන්න නැත්නම් අපි ඒකට සංකල්ප ආරෝපණය කරනවා. කොටිමිකොත් සම්මුතිය ඇතුලේ තියෙන යම් යම් ගැටලුකාරී ස්වභාවයන් අපි මේකට ඇතුළට ගන්නවා. එතකොට අපි ලෝකයේ අර අපි හදන ලෝකයේ ඇතුළේ අර භාෂාත්මක ලෝකයේ ඇතුළේ අපි අවතන් වෙනවා කියන කතාව. එතකොට කොටිම්ම කිව්වොත් එහෙම අපිට මෙන්න මෙතෙන්ට එන්න පුළුවන්. ඉන්ද්‍රිය ඥානයේදී අවසාන අධ්‍යයනයේ කිසිම විදියකට සංකල්පයන්ට වාස්තවිකත්වයක් ආරෝපණය කරන්නේ නැහැ. මේ අපේ ඥානানন্দ හඳුරෝ කියන්නේ කටුකුරුන් දෙ හඳුරෝ. උන්වහන්සේ කියනවා මේකට ප්‍රධාන වශයෙන්ම හේතු වෙන්නේ භාෂාවට ආවේනික යම් යම් සුවිශේෂී ලක්ෂණ තියෙනවා. එතකොට සංකල්පය නැවත ප්‍රපංචකරණයට ලක් වෙන්න පුළුවන්. කොටිමිකොත් අපි ලබා ගන්නා දැනුම
අපි ඒක ඇතුලේ තර්ක කිරීම හරහා සහ අපි ලබා ගන්නා යම් යම් අර අපේ තියෙන බුද්ධිමය තත්ත්වයන් හරහා අපි යම් තැනකට එල්ල වෙනවා නේ අපි යම් තැනකට එකතු වෙනවා එතකොට ඒ එකතු වීමත් එක්ක සංජානනයේ ප්‍රපංචකරණයක් දක්වා විහිදෙනවා එතකොට සාමාන්‍ය මේ පුහුදුන් පුද්ගලයා මේ මධ්‍යම ප්‍රතිපදාවේ ගමන් කරන කෙනා ලෝකය දකින්නේ එකම ආකාරයකට නෙමෙයි කොටිමිකුත් පෘථග්ජන මිනිස්යාටත් අපි කියන චේක භික්ෂුවටත් රාතන් වහන්සේටත් බුදුහාමුදුරන්ටත් ලෝකේ පිරිනැමෙන්නේ එකම ආකාරයකට. උන්වහන්සේලා ලෝකේ පිරිනමා ගන්න එකම ආකාරයකට. හැබැයි අල ලෝකේ අවබෝධ කරගන්න එකම ආකාරයකට නෙමෙයි. ඒකට හේතුව එයාල ළඟ තියෙන ප්‍රඥා සම්පත්තිය අනුව ඥානය නෙවෙයි ප්‍රඥාව අනුව මේ ලෝකේ ගන්න විදිය වෙනස් වෙනවා. ඒ කියන්නේ භාෂාව පිළිබඳ තියෙන දැනීම අනුව මේක ගන්න විදිය වෙනස් වෙනවා. පුටුවක් පුටුවක් විදිහට පරමාර්ථයෙන් ගන්න කෙනයි පුටුවක් සම්මුතිය විදිහට ගන්න කෙනයි දෙන්නේ. එතකොට මෙන්න මේ කියන කාරණාව පිළිබඳ කිසිම අපි කියනවා මේ ගැඹුරු අවබෝධයකින් තොරව මේ ලෝකය ඇතුලේ තියෙන බාහිර ලෝකයේ චිත්‍රයේ ඒ විදිහටම අපි කතා කිරීම තුළ අපිට වෙන්නේ නැවත අර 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 යථාර්ථයේ හමු වෙනව වෙනුවට යථාර්ථය තවත් ඈත් වෙනවා කියන කතාව. කොටිම කිව්වොත් එහෙම මෙන්න මෙහෙම කතාවක් කියනවා. ලෝකේ එහෙමම තීච්ඡාවේ. අපි වෙනස් කරගන්න ඕනේ ඒ මනස තුල තියෙන අපේ අසත්‍ය සංකල්පයන්. අපිට ලෝකේ වෙනස් කරන්න ඕම නැහැ. එතකොට නිතර චලනය වෙන මේ චපල හිත තුල මේ ලෝකය තුල විපරීත සංකල්පයන් බිහි වෙනවා. වෙනස් සංකල්පයන් බිහි වෙනවා. යථාර්ථය අපිට මග ඇරෙනවා. එතකොට අප ඇරියුම් කරන්නේ සංකල්පයන්ට. සැබෑ ලෝකයට නෙමෙයි. නමුත් අපි හිතනවා භාෂාවෙන් අපි ඇරියුම් කරන්නේ යථාර්ථයට කියලා. කොහෙත්ම නැහැ. භාෂාවෙන් අපි ඇරියුම් කරන්නේ යථාර්ථයට නෙමෙයි. ඒ යථාර්ථය කියවෙන සංකල්පවලට. එතකොට මේ සංකල්ප ඇතුලේ අපි අවතන් වෙන්නේ ඔන්න ඔය කියන කාරණාව. ඒ නිසා අපි හිඳ බිඳ දාන්න ඕනේ ලෝකයේ නෙවෙයි අප විසින් ගොඩනගාගත්ත ලෝකයේ පිළිබඳ සංකල්ප කියන එකයි කියන්නේ. ගුඩ් කපන්න ඕනේ ගස් නෙමෙයි වනාන්තරේ. සැබවින්ම වනාන්තරයයි කියා දෙයක් නැත්තම් ගස් අපිට එතනදිම කිසියම් නිෂේධනාත්මක තැනකට ගේන්න පුළුවන්කම තියෙනවා. එතකොට ලෝකයේ පිළිබඳ මේ නිමිති ආකාරයට අඳුරගෙන මේ නිමිති අතිශය සාපේක්ෂ ඉතාම කුඩා කාල අවකාශයකට අයත් වන එකක් කියලා තේරුම් ගැනීම ප්‍රඥාව අවබෝධ කර ගැනීම ඥානය අවබෝධ කර ගැනීමෙන් සහ මුලින් වෙනස්. ඥානය කියලා කියන්නේ කරුණුමය සත්‍යයක්. කරුණුමය සත්‍යයන් මේ ගොඩනගපු මොහොතේ මෙතන තියෙනවා. හැබැයි තවත් මොහොතකින් ඒක නැති වෙලා යනවා. මොකද ලෝකය ඇතුළේ තියෙන අනිත්‍ය සංකල්පයේදී කරුණුවල තියෙන අනිත්‍යභාවය අපිට අමතක වෙනවා. ඒ නිසා මේ කාරණාවකින් ඉතාම හොඳින් අවබෝධ කර ගන්න වෙනවා. එතකොට මෙතනදී මම කියන්න උත්සාහ කරන්නේ සත්‍ය කියලා කියන්නේ සාපේක්ෂකයක්. බාහිර ලෝකයට ස්පර්ශ කරන දැනුම් පද්ධතිය සමග ගැලපෙන්න හෝ නොගැලපීම පිළිබඳව අපි කතා කරාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක යථාර්ථයේ සමග පටලවා ගැනීම කිසිසේත්ම කරන්න හොඳ දෙයක් නෙමෙයි. එතකොට අවසාන වශයෙන් කියන්න තියෙන මෙන්න මේ කියන කාරණාව සැබෑ ඥානය කියලා කියන්නේ සිදු වෙන්න පුළුවන් දේවල් පිළිබඳ කරුණු එකතු කිරීම නෙමෙයි. ලෝකෙ සිද්ධ වෙන හෝ සිදුවිය යුතු ආකාරය පිළිබඳව අපි අවපරීතව අවබෝධ කර ගැනීම. හරි, අපි අනාවැකි කියන්න හෝ ඒව කියන කතාව නෙමෙයි. අපි මේ මොහොතේ ලෝකය අවබෝධ කර ගන්න ඕනේ. ඒ මේ මොහොතේ ලෝකය අවබෝධ කර ගැනීම නම් කිසියම් විශේෂ දැකීමක් නැත්නම් විපස්සනාවක් අවශ්‍ය වෙනවා. එහෙනම් යථාර්ථය කියලා කියන්නේ අර ඥානමය කරුණු ඒකරාශී කිරීමක් කියන කාරණාවෙන් අපිට බැහැර වෙන්න සිද්ධ වෙනවා. ඥානමය කරුණු ඒකරාශී කිරීමක් ඉඳින්න එතන නැත්නම් මෙතන චිත්‍රවාදයට කිසිසේත් මිඩක් නැහැ. මෙතන තියෙන්න ඕනේ අවබෝධයක්. හෙමත් ශක්්‍යතාවයක් ලෝකය අවබෝධ කර ගැනීම කිසියම් ශක්්‍යතාවයක්. මේ ශක්්‍යතාවේ අවබෝධය හරහා තමයි අපිට නිසි ලෝකයේ නිසි ආකාරයට අවබෝධ කර ගන්න පුළුවන් කියන කාරණාව තමයි මම මෙතනදී පැහැදිලි කරන්න උත්සාහ කළේ. පහලින් තියෙනවා ආශ්‍රිත ග්‍රන්ථ. මං හිතනවා මෙතනදී මට කියා ගන්න ඕනේ කාරණා ප්‍රධාන වශයෙන්ම කියා ගන්න බැරි වුණා. නමුත් මෙතනදී මට කියා ගන්න ඕනේ කතාව තමයි ලෝකයේ පිළිබඳ චිත්‍රවාදී භාෂා න්‍යායෙන් අපිට ලෝකයේ පිළිබඳ යථාර්ථය අවබෝධ කර ගන්න පුළුවන් කියන තර්කයට එහා ගිය තර්කයක්. බුදු සමයෙන් අපිට දැනෙනවාය ලැබෙනවාය කොටිමිකුත් ලෝකයේ පිරිනමන ආකාරය චිත්‍රවාදයෙන් පැහැදිලි කරනවාට අපි එකඟය. නමුත් ඒ පිරිනමන ලෝකයේ අවබෝධ කර ගැනීම කියන ක්‍රියාවලියේදී නැත්නම් යථාර්ථය අවබෝධ කරන ක්‍රියාවලියේදී චිත්‍රවාදයේ හේවත් විට්ගන්ස්ටයින්ගේ දාර්ශනික ප්‍රවේශයේ කිසිසේත්ම ප්‍රයෝජනවත් වන්නේ නැතය. නැත්නම් ඒක දුබලයි කියන කතාව තමයි මට මේ ප්‍රධාන වශයෙන්ම මේ කාරණාව ඇතුලේ මේ පරීක්ෂණ ඇතුලෙන් පෙනී ගිය කාරණා. බොහොම ස්තුතියි සියලුම දෙනාට මේ තාක්ෂණික දෝෂ සමග මේක සවධානව අසා සිටීම සම්බන්ධයෙන්. බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා නිමේෂ් මහතාට. මම හිතන්නේ තමත් පැහැදිලිව ඔහුගේ අදහස ඉදිරිපත් කරා. ඒ වගේම මේ ඔඩියන්ස් එකට බොහොම සමීප බවක් දැනෙන විදිහට ඉදිරිපත් කරා කියලා මට දැනුණා. මේ අන්තර්ගතය පිළිබඳව ප්‍රශ්න තියෙනවා නම් යොමු කරන්නට ආරාධනා කරනවා චැට් බොක්ස් එකට. අපි ඊළඟ ප්‍රසන්ටේෂන් එකට යමු. අපි කරගෙන අප පිළිවෙලට යනවා නම් අපිට පස්වෙනි ප්‍රසන්ටේෂන් එක තමයි තියෙන්නේ.
සමාවෙන්න පස්වෙනි ප්‍රසන්ටේෂන් එක මේ අපිට 5 වෙනි ප්‍රසන්ටේෂන් එක so this is an english medium paper translation strategies employed to overcome the challenges faced in religious translation with special reference to amavatura and its english translation flood of nectar this is presented by bdn sewandi from sabaragama university jm hansani from the same university and ddimb gunatilaka from the same university university of sabaragama are the presenters here the recording is there no? Ah yes okay so the conference committee will be playing the recording now good evening I am Nipini Sewandi a fourth year undergraduate of Sabaragama University of Sri Lanka The topic of my abstract is translation strategies employed to overcome the challenges faced in religious translation with a special reference to Amavatura and its English translation, Flood of Nectar. This is the content of my presentation and I'll go through introduction, objective, methodology, results and discussions, conclusion and finally the reference. For the introduction, first I will explain what is translation. According to Peter Newmark, the father of modern translation studies. A translation is a craft that comprises the attempts to replace the written message in one language by the same message in another language. The umbrella of translation has different genres and religious translation is one of them. Religious translation is historically important because the act of translation officially started with this religious translation and it dates back to the period of 3rd century BC. However, the religious translation is challengeable and it is very difficult because translator has to focus in various aspects such as sacredness, holiness and sensitiveness other than finding terms from finding dictionary terms from target language. However, this task is very easy Translator can use the correct strategy to the correct context. Therefore, this study is based on finding strategies used by the translator of Amavatura when translating that book into English language. Therefore, the main objective of this study is to find Sorry, we couldn't hear. When I can join to Nane Hanre Prasne Une, may you want to miss? Conference cover in another, a bit a hen video to force sooner. Someone in the Silva 2017, and I also referred some research papers and books. To analyze the data, I use the content analysis method. Now I have the results and discussions. The religious terms, I have divided the religious terms into four parts, and this is the first category. First one is religious registers. Religious registers are the terms that are used specifically and differently in religious context over general context. Here I have mentioned two terms. These two terms are very specific contexts which are only used in context of Buddhism, but there are some general terms for these two terms as well. When translating these two specific terms, the translator cannot find the exact specific items, exact specific terms from the target language. Therefore, the translator has translated those two words by using more general words. But there's a problem with this strategy because the devotion
and the sacredness which lie behind those terms cannot be rendered by using a more general term. Next, I have technical terms. For technical terms, we cannot find exact terms in target language at all. But in previous one, we could at least find approximate terms, but it is not like, but here it is not like that. So here what we have to do is we have to make words, or make new words, or we can borrow terms, or we can use definitions instead of a term. So the first one is Yama Mahapelhara. It is a process, or it is a miracle performed by Lord Buddha by emanating two rays of fire and water from his body at once. So when translating this word, the translator has used a newly created word because we cannot find, because it is difficult to find an exact term from the target language. So that is known as the technique of calc. Calc means a new word is created by considering the meaning of original term. Next, I go for the third example. Ehi bhikkhu bhavin pavijiva rattuha. It was translated as ehi bhikkhu, and its definition was given within bracket as kamo bhikkhu. Ehi bhikkhu is also a specific term in Buddhism, and since there is no term to replace this term, the translator has borrowed that term, and its explanation was given in bracket, and that is known as the annotated borrowing. And I can recommend this as an ideal strategy of translating technical terms. Next one is religious expressions. The way things are expressed in Buddhism is a little bit different. Let's see this term, anumevnikata, anumodanata. It is the mental process of transferring outcomes of a good deed from one person to another. It is normally done by preaching Dhamma. So this term was translated by using the words preach Dhamma, but this is not enough to render the exact meaning behind this term. But the translator couldn't find the exact equivalent or exact term from target language because of some differences existing between these two cultures and two languages. As I said earlier, there are some limitations in this strategy. However, it was translated by using a more general word. Next, I'll go for the next category. Next, I have ambiguous expressions. The term ladapasmal. Ladapasmal is a set of ingredients which consists of growth, grains, and flowers. But it was translated as five types of flowers because of the word mal. But the problem here is that although it surface meaning says it like that, it consists of both grains and flowers. So this can be identified as a mistranslation. So ambiguous expressions are also a very big challenge in religious translation. So I recommend annotated borrowing for this kind of translation, because the translator can give both the meaning and the term so that the target reader may not confused, so that to avoid the ambiguity of language. Finally, I have the conclusion. I have outlined here four points. The first one is translator has converted the meaning into English language as close as possible. And the second one is the strategy of translation by using more general word reduce the sacredness of the original terms, as I explained earlier. The annotated borrowing and calca ideal strategies of translating technical terms. And finally, the annotated borrowing is appropriate to translate ambiguous expression in Buddhism, as I explained in the previous slide.
At last, I have references, and with this slide, I will end my presentation. Thank you very much. Thank you very much for the interesting presentation. I could relate myself more to that presentation other than the other presentations we had in the session. So we'll move on to the presentations that we missed. Vagan Thale Hamuduro Sambandhu Vila Innoadu? Inno, madam. Hari. ඔබහන්සට දැන් අපි ඉදිරිපත් කරන්න අවස්ථාව ලබා දෙන්න පුළුවන් හම්බුරනේ හරි ස්ක්‍රීන් එක ෂෙයා වුණා අපි මොකද මතක් තවම නැහැ පේනවද මඩම් දැන් පේනවා හම්බුරනේ හැම දිනකින්ම අවසරයි අද දවසේ මෙම සම්මන්ත්‍රණය සඳහා ඉදිරිපත් කරන ලද පර්යේෂණ පත්‍රයේ මාතෘකාව නාගාර්ජුන පාදයන්ගේ මූල මධ්‍යමක කාරිකාව මහායාන බුදු සමයේ නියෝජනය කරනු ලබන්නත් ද යන්න පිළිබඳව අධ්‍යයනයක් අපගේ පර්යේෂණයේ අන්තර්ගත වන්නේ පර්යේෂණ ගැටලුව පර්යේෂණ ක්‍රමවේදය අරමුණ සහ අභිමතාර්ථ හැඳින්වීම සාකච්ඡාව නිගමනයේ ආශ්‍රිත ග්‍රන්ථ වශයෙන් පර්යේෂණ ගැටලුව තමයි මහායාන බුදුදහමේ ප්‍රධාන ශාඛාවක් තමයි මධ්‍යමක සම්ප්‍රදාය කියලා කියන්නේ මධ්‍යම සම්ප්‍රදාය මගින් ශූන්‍යතාවාදී තමයි ඉදිරිපත් කරන්නේ එම ශූන්‍යතාවාදී ඉදිරිපත් කරන ලද ප්‍රධාන ග්‍රන්ථයේ හැටියට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා මූල මධ්‍යමේ කාරිකාව මේ බෞද්ධ ශාසන ඉතිහාසයේ හඳුන්වනු ලබන මූල මධ්‍යමේ කාරිකාව නාගාර්ජුන හාමුදුරුවන්ගේ මූල මධ්‍යමික කාරිකාවේ මහායාන හෝ මහායාන සූත්‍ර පිළිබඳ අපිට සඳහනක් දක්නට ලැබෙන්නේ නැහැ. එම නිසා නාගාර්ජුන පාදයන්න්ගේ මෙම කෘතිය මහායාන බුදු සමයේ නියෝජනය කරනු ලබන්නක්ද යන්න අධ්‍යයනය කිරීම තමයි මෙහි පර්යේෂණ ගැටලුව වන්නේ. පර්යේෂණ ක්‍රමවේදය තමයි පර්යේෂණ ප්‍රශ්න ගවේෂණය කිරීමේදී ද්විතීයක මෙන්ම ප්‍රාථමික දත්ත හා ගුණාත්මක මෙන්ම ප්‍රායෝගික දත්ත අවශ්‍ය වුණා ඒවා ඒවා සඳහා පුස්තකාල භාවිතය මගින් සිදු කරනු ලබන්නට ලැබුණා විශේෂයෙන්ම පාඨ විශ්ලේෂණය සහ සඳහාර විශ්ලේෂණය කියන විශේෂණ ක්‍රම දෙක අසුරින් මෙම පර්යේෂණය සිද්ධ කරන්නට ලැබුණේ පර්යේෂණයේ අරමුණු හා අභිමතාර්ථ මෙම පර්යේෂණයේ පරමාර්ථය තමයි බෞද්ධ ශාසන ඉතිහාසයේ ඉතා වැදගත් සංදිස්ථානයක් නියෝජනය කරනු ලබන මූල මාධ්‍යමික කාරිකාව රචනයේදී අරමුණු හා මුඛ්‍යාර්ථ අවබෝධකටගෙන බෞද්ධ ශාසන ඉතිහාසයේ අධ්‍යයනය සඳහා නව ප්‍රවේශයක් ලබා දීම තමයි මෙහි අරමුණ වන්නේ. හැඳින්වීම මූල මාධ්‍යමික කාරිකාව නාගාර්ජුන හාමුදුරුවන්ගේ කෘති අතර කර්තෘත්වයේ ඇතින් නිසැක මූලික කෘති කීපය අතුරින් එකක් වනවා මූල මාධ්‍යමික කාරිකාව විශේෂම ආගමික හා දාර්ශනික වැදගත්කම අතින් නාගාර්ජුන හාමුදුරුවන්ගේ කෘති අතර පමණක් නෙවෙයි දකින්නට ලැබෙන්නේ සමස්ත භාරතීය බෞද්ධ සාහිත්‍ය ඉතිහාසයේම ප්‍රධාන කෘතියක් බවට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා විශේෂම වර්තමාන උගතුන් බෞද්ධ ලෝකයේ තුල මේ මූල මාධ්‍යමික කාරිකාව පිළිබඳව විවිධ සාකච්ඡාවන්ට භාජනය කරලා තියෙන කෘතියක් හැටියට අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා විශේෂයෙන්ම පශ්චාත් ත්‍රිපිටකීය බෞද්ධ සාහිත්‍යයට අයත් තනි කෘතියක් ලෙස උතුම්ගේ අවධානයට පාත්‍ර වුණු වෙනත් කෘතියක් නොමැති තරම් කීම අතිශෝක්තියක් නොවේ විශේෂයෙන්ම නාගර්ජුන හාමුදුරුවෝ දෙවෙනි සහ දෙවෙනි හෝ තුන්වෙනි ශතවර්ෂවල ආරම්භයේ ජීවත් වුණේ ඇයි අපට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා ඒක තමයි විද්වත් මත ඒ සම්බන්ධයෙන් විවිධ අදහස් පළ කරලා තියෙනවා නාගරුචන හාමුදුරුවන්ගේ මූල මාධ්‍යමික කාරිකාව සම්පූර්ණයෙන්ම සංස්කෘත භාෂාවෙන් රචනා විච්ච කෘතියක් බෞද්ධ සංස්කෘතියෙන් රචනා වෙලා තියෙන නිසා මූල මාධ්‍යමික කාරිකාව මහායාන කෘතියක් හැටියට ලෝකේ විවිධ උගතුන් අදහස් ඉදිරිපත් කරලා තියෙනවා නාගාර්ජුන හාමුදුරුවන්ගේ මූල මාධ්‍යමික කාරිකාව
දාර්ශනික හා එම කෘතියට පාදක වූ මූලාශ්‍ර ඇසුරෙන් එම කෘතිය සත්‍ය වශයෙන්ම නියෝජනය කරනු ලබන්නේ මහායාන බුදු සමයේද යන්න මෙම පරිශ්‍රණයේදී අපි විමසා බලන්ට යෙදෙනවා. නාගරජුන හාමුදුරුවන්ගේ දර්ශනය අර්ථකථනය කරපු එහෙම නැත්නම් ශූන්‍යතාවාදී අර්ථකථනය කරපු විද්වතුන් අතර මේ TRV මූර්ති සූරීන්ට විශේෂ ස්ථානයක් හම්බ වෙනවා. ඔහු තමන්ගේ පර්යේෂණවලදී නාගර්ජුන හාමුදුරුවන්ගේ දර්ශනය සහ ඉන්දිය වේදාන්ත දර්ශනය සමග සහ මේ කාන්ටා බ්‍රට්ලි වැනි බටහිර දාර්ශනිකයන්ගේ ඉගැන්වීම් සමග තුලනය කරලා ඔහු විවිධ අදහස් ඉදිරිපත් කරලා තියෙනවා. නාගර්ජුන හාමුදුරුවන් නාගර්ජුන පාදේනන් වහන්සේගේ නාගර්ජුන හාමුදුරුව පිළිබඳව මූර්තිගේ අර්ථකථනී හරයවන්නේ දාර්ශනික ක්‍රමයේ මගින් තර්කානුසාරී චින්තනයේ හෙවත් තර්කනේ සීමා විදහා දක්වලා තියෙනවා මූර්ති. මූර්ති වැඩිදුරටත් අදහස් කරලා තියෙනවා නාගාර්ජුන පාදයන් විසින් අනුගත දාර්ශනික උපකරණය වෙනුවේ මේ ද්විඝට්ටනාත්මක වාදයේ තමයි නාගාර්ජුන පාදයන් මේ පාදයන්ගේ දර්ශනීය පිළිබඳව මූර්ති අදහස් කරලා තියෙන්නේ. ඒ වගේම ඒකේ බෝඩ නම් සූරින් ඉදිරිපත් කරලා තියෙනවා මේ නාගාර්ජුන මහායානිකයෙක්ද කියලා ඊට අසම්ප්‍රදායික ප්‍රශ්නයක් අසමින් ලිපියක් ඔහු රචනා කරලා තියෙනවා. නාගාර්ජුන හාමුදුරුවන්ගේ ප්‍රධාන කෘතියක් වන කාරිකාව උන්වහන්සේට නිසැකවම ආරෝපණය කරන ලබන ග්‍රන්ථ කීපයේ ද අනුව සලකා බලනවිට නාගාර්ජුන මහායාන සම්ප්‍රදායට ඇත්තයි කිව හැකි සාධක විරලයයි ඔහු තවදුරටත් වැඩිදුරටත් පවසලා තියෙනවා. එතකොට ඩීජේ කළුපහන සූරීන් මූල මාධ්‍යමික කාරිකාව ඉංග්‍රීසියට පරිවර්තනය කරලා ඒ දර්ශනය පිළිබඳ විස්තරාත්මක අධ්‍යයනයක් කරලා තියෙනවා. එම අදහස මහාචාර්ය අසංක තිලකරත්න සූරිනුත් තවදුරටත් තහවුරු කරලා තියෙනවා. සාකච්ඡාව තමයි අපි ඉහතින් සාකච්ඡා කරන්නට යෙදුනා මූල මාධ්‍යමික කාරිකාව මේ නාගර්ජුන හාමුදුරුවන්ගේ කෘති අතර තියෙන කර්තෘත්වය අතින් නිසැක මූලික කෘති අතරට වැටෙන ආගමික හා දාර්ශනික වැදගත්කම අතින් පමණක්ම නෙවෙයි මේ සමස්ත භාරතීය බෞද්ධ සාහිත්‍ය ඉතිහාසයේ ප්‍රධාන කෘතියක් බවට අපට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. විශේෂම කාරිකාව මේ පරිච්ඡේද 27ක් තුල පරිච්ඡේද 27කින් කාරිකා වශයෙන් සාකච්ඡා කරලා තියෙනවා නාගර්ජුන හාමුදුරුව. උන්වහන්සේහි සෑම පරිච්ඡේදයක්ම මේ පරීක්ෂා කියන යනුවෙන් තමයි නම් කරලා තියෙන්නේ. එතකොට එහි ප්‍රධාන වශයෙන්ම නාගර්ජුන හාමුදුරුව ශූන්‍යතාවාදයේ සාකච්ඡා කරලා තියෙනවා. ශූන්‍යතාවාදයේ ඉදිරිපත් කිරීම සඳහා නාගර්ජුන හාමුදුරුව උන්වහන්සේ විසින් අනුගත දාර්ශනික ක්‍රමවේදයක් වශයෙන් මේ පරීක්ෂා වශයෙන් අපට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. එයින් උන්වහන්සේ පැහැදිලි කරලා තියෙන්නේ ධර්මයන්ගේ ස්වභාව ශූන්‍යතාව එම ධර්ම පරීක්ෂා කිරීම මගින් තහවුරු කිරීම තමයි උන්වහන්සේගේ අභිමතාර්ථය වෙලා තියෙන්නේ. එතකොට විශේෂයෙන්ම මේ අන්‍යෝන්‍ය සම්බන්ධ යුගල කරුණු පිළිබඳ සාකච්ඡා කීපයක්ම නාගාර්ජුන හාමුදුරුව මූල මාධ්‍යමික කාරිකාවේ සිද්ධ කරලා තියෙනවා. උදාහරණයක් ඇරිට අපිට දක්වන්න පුළුවන්කම තියෙනවා තථාගත පරීක්ෂා, අක්නි ධන පරීක්ෂා ආදී නිදසුන් හැටියට අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. එතන මේව අතුරින් නාගාර්ජුන හාමුදුරුව මූල මාධ්‍යමික කාරිකාව පුරාවටම සඳහන් කරන සාකච්ඡාවක් තමයි මේ තථාගත පරීක්ෂාව ග්‍රන්ථයේ පුරාවටම අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. එහිදී උන්වහන්සේ මේ ගත අගත හා ගම්මිමාන යන සංකල්ප ප්‍රතික්ෂේප කරලා තියෙනවා. අන් බොහෝ කරුණුවලට විශේෂයි එම විග්‍රහය අදාළ වෙන ආකාරය මේ තථාගත පරීක්ෂාව අදාළ වෙන ආකාරය නාගාර්ජුන හාමුදුරුව පෙන්වලා දීලා තියෙනවා. එතකොට උන්වහන්සේ මෙහිදී පෙන්වලා දීලා තියෙන්නේ තථාගත පරීක්ෂා කිරීමේදී හේතුව තමයි අන්‍යෝන්‍ය සාපේක්ෂතාව මගින් සංකල්පයන්ගේ ශූන්‍යතාව පැහැදිලි කිරීම තමයි එහිදී උන්වහන්සේ වැඩිදුරටත් සිද්ධ කරලා තියෙන්නේ. මහායාන මුල් සූත්‍රයක් ඇරෙට අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා මේ ප්‍රඥා පාරමිතා සූත්‍ර සමූහයේ තියෙන මේ ශූන්‍යතාවාදය. නමුත් මහායාන මුල් සූත්‍ර සහ නාගර්ජුන හාමුදුරුව ඉදිරිපත් කරන ලද ශූන්‍යතාවාදයෙන්
යම් වෙනසක් දකින්නට පුළුවන්කම තියෙනවා ප්‍රඥාපාරමිතා සාහිත්‍යයේ ඉදිරිපත් කරන ශූන්‍යතාව මුල් සූත්‍රවල ඉදිරිපත් කරන ශූන්‍යතාව එක්තරා දුරකට මේ නාස්තිකවාදයක් කරා යොමු කරන බවක් අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා උදාහරණ වශයෙන් දක්වන්නට පුළුවන්කම තියෙනවා මේ වජ්‍රච්ඡේදිකාවේ දැක්වෙන මේ උද්ෘතයක් උද්ෘතය තමයි සුභූති මහපුරුෂ ලක්ෂණ ඇතැයි සැලකීමද අසත්‍යකි නැතැයි සැලකීමද අසත්‍යකි මහපුරුෂ ලක්ෂණ ඇත මෙන්ම නැත යන පදනමකින් තථාගතයන් බැලිය යුතුයි උද්ෘතය අවසන් දැන් මේකෙන් පැහැදිලි කරන්නේ ප්‍රපංච වශයෙන් මහපුරුෂ ලක්ෂණ පිළිබඳ අස්තීත්වයක් කතා කරන්න පුළුවන්කම තිබුණත් පරමාර්ථ සත්‍ය වශයෙන් එඹදු දෙයක් විද්‍යමාන වෙන්නේ නැහැ සත්‍ය වශයෙන් එඹදු දෙයක් විද්‍යමාන උනේ නැති වුණත් නෝන බැවින් ඒ ශූන්‍ය හැටියට දක්වලා තියෙනවා හිස් හැටියට නිෂ්ඵල හැටියට මේ නිසා සත්‍ය වශයෙන්ම ලෝකේ නැත යන උච්ඡේද වාතේ මූර්තියත් වීමට ඉඩකඩ තිබෙන බව තමයි වැඩිදුරටත් හඳුනා ගන්න පුළුවන්කම තියෙන්නේ එතකොට මේ නාගර්ජුන හාමුදුරුවන්ගේ ශූන්‍යතාව අයත් වෙන්නේ මේ මුල්බුදු සමයේ ශූන්‍යතාවාදයට අයත් වෙන බව විශේෂයෙන්ම මේදී සඳහන් කරන්නට ඕනි මුල්බුදු සමය ආදිබුදු සමය ශාස්ත්‍රවාදී සහ උච්ඡේදවාදී කියන අන්ත දෙකම ප්‍රතික්ෂේප කරනවා අන්ත දෙකම භජනය කිරීම ප්‍රතික්ෂේප කරනවා ඒවා බුදුරජාන් වහන්සේ විසින් මේ සංයුත්ත නිකාය කච්චායනගත සූත්‍රය ආදී සූත්‍රයන් වල අපට දක්නට පුළුවන්කම තියෙනවා සියල්ල ඇත යනු කච්චායන එක්කන්තේකි සියල්ල නැත යනු කච්චායන දෙවනාන්තේකි තථාගතයන් වහන්සේ මෙම අන්ත ද්වයටම නොයෙළම මාධ්‍යින් ධර්මයේ දේශනා කරනසේක වශයෙන් මේ කච්චායනගත සූත්‍රය ආදී සූත්‍ර දේශනාන් වල අපට දකින්නට පුළුවන්කම තියෙනවා වැගන්තලේ හඳුරු තව විනාඩි දෙකක් තියෙනවා එහෙමයි සර් මධ්‍යම දර්ශනයේ නාගර්ජුන හාමුදුරුවන්ට සම්බන්ධ සිද්ධාන්තයක් ලෙස ශූන්‍යතාවාදයේ ප්‍රකටයි නමුත් තේරවාද බෞද්ධ දර්ශනයේ අපට හම්බ වෙන ශුන්්‍යත යනුවෙන් සඳහන් වීමක් දකින්නට ලැබෙනවා මෙතෙන්දී අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙන ශූන්‍යතාව කියලා කියන්නේ පටිච්චසමුප්පාදයේ තර්කානුකූල වර්ධනයක් ඇටියට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා ශූන්‍යතාව පිළිබඳ විවිධ උගතුන් මම කලින් කිව්වා වගේ විවිධ පර්යේෂණ ඉදිරිපත් කරලා තියෙනවා ඒ අතර ප්‍රධානයි අයියේ ස්වාමි ශාස්ත්‍රී ඔහු ප්‍රකාශ කරන ශූන්‍යතාව යන පළමුව ප්‍රකාශ කළේ නාගාර්ජුන හිමියන් බව තමයි අයියේ ස්වාමි ශාස්ත්‍රී පවසන්නේ නමුත් ඔහු මේ අදහස ඉදිරිපත් කරන්නට ඇත්තේ බෞද්ධ දර්ශනය පිළිබඳ අධ්‍යයනයකින් තොරව බව මේදී විශේෂයෙන් සිහිපත් කරන්නට ඕනි ශූන්‍යතාවට නව අර්ථ ගැන්වුවේ මේ මහායානිකයන් කියලා ෂර්බාස්කි පවසනවා මෙයත් අපට සාවාද්‍ය මතයක් හැටියට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා ඔහු මෙවැනි මතයකට බැසගෙන ඇත්තේ කලින් කිව්වා වගේ ආදිබුදු සමය පිළිබඳ මුල්බුදු සමය පිළිබඳ අධ්‍යයනයකින් තොර බව තමයි මෙහිදී විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕන ශූන්‍යතාව යන වචනයේ වචනාර්ථයේ අපි පෙළ සාහිත්‍යයේ පැහැදිලිවම දක්වලා තියෙනවා මූලික සූත්‍රවල එපමණක්ම නෙවෙයි ශූන්‍යතාව සූත්‍ර පිටකයට අනුව ක්‍රමික විකාශනයක් මේ ශූන්‍යතාව කියන වචනේ ක්‍රමික විකාශනයක් අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා ශූන්‍යතාව යන්න මේ සූත්‍ර පිටකයේ මුල්ම අවධියේ දාර්ශනික ස්වරූපයක් පෙන්눔 නොකලත් එහි සුඤ්ඤං ඉදහන් අත්තේනවා අත්ත නියේන වාති කියන පාඨයෙන් දාර්ශනික අර්ථය ආරම්භ වෙලා තියෙන බව මේ ක්‍රමික විකාශය අධ්‍යයනය කිරීමෙන් අපට පැහැදිලි වෙනවා විශේෂම මෙහිදී වැඩිදුරටත් පෙන්වා දෙන්න ඕනි මේ පටිසම්භිදා මග්ගයේ ශූන්‍යතාවේ ප්‍රභේද තියෙනවා ඒ ප්‍රභේද පටිසම්භිදා මග්ගයේ ප්‍රභේද තිබෙනවා එම ප්‍රභේද මේ අභිසමයාලංකාර කෘතියේන ප්‍රභේද සමග සමාන වන බව මෙහිදී විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනි විශේෂයෙන්ම මම කලින් සඳහන් කළා වගේ මේ ඉහත අන්ත දෙකම ප්‍රතික්ෂේප කරාට පස්සේදී මතුවෙන ගැටලුවක් තමයි මේ කර්මය පුනර්භවයේ සංසාරය ආදී බෞද්ධ ඉගෙනවීම් යථාර්ථවත් කරන්නට පුළුවන්ද කියන ගැටලුව ඇති වෙන්නට පුළුවන්කම තියෙනවා මේට මුල්බුදු දහමේ පිළිතුර තමයි පටිච්ච සමුප්පන්නව සියල්ල පවතින බව තමයි මුල්බුදු සමයේ තියෙන පිළිතුර
මේට ප්‍රතීත සමුප්පාද න්‍යාය පදනම් කර ගැනීමෙන් නාගార్జుන හාමුදුරුව ශූන්‍යතාව ඉදිරිපත් කරනවා මේ සඳහා වාසේ කාලය ඉවරයි පුළුවන් තරම් ඉක්මනට ඉවර කරන්න එහෙමයි නාගార్జుන හාමුදුරුවන්ගේ කෘතිවල මහායාන හෝ මහායාන සූත්‍ර පිළිබඳ සඳහනක් ඇති බවක් දක්නට ලැබෙන්නේ නැහැ සූත්‍ර පිළිබඳ ඔහුගේ සඳහන් සියල්ලම පැරණි ත්‍රිපිටකයත් ඒවැට හඳුනා ගන්න පුළුවන්කම තියෙන එහෙන් බොහෝ දුරට සංයුත්ත නිකායට සංයුත්ත නිකායට අයත් කරන්න පුළුවන්කම තියෙනවා ඒ වගේම උදෙක් සියලු බෞද්ධයන් විසින් පිළිගනු ලබන ත්‍රිපිටකය පිළිබඳ නිවැරදි අර්ථකථනයේ සැපීමට යත්න දරන බෞද්ධයෙකු ලෙස පමණක් තොරජ මූල මාධ්‍යමික කාරිකාවේ සඳහන් වන එකම සූත්‍රය වන්නේ සංයුත්ත නිකාය කච්චායනගත සූත්‍රය ඒ වගේම මූල මාධ්‍යමික කාරිකාවේ අන්තර්ගත විමර්ශනය කරන විට පැහැදිලි වූ පරිදි කච්චායනගත සූත්‍රය පමණක් නොව නිකායවල ආගම්වල ඇතුළත් ප්‍රධාන සූත්‍ර දේශනා විශේෂයෙන්ම සුත්ත නිපාතයේ අටක වගේ සූත්‍ර විශේෂ කරන ලද විශාල අටුවාවක් බව හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා නිගමනයේ තමයි මෙම පරේක්ෂණය මගින් පැහැදිලි වන්නේ නාගార్జుන පාදයන්ගේ මූල මාධ්‍යමික කාරිකාව මහායාන බෞද්ධ ඉතිහාසයට අයත් කෘතියක් නොවේ මුල් බුත් සමයේ නියෝජනයේ කෘතියක් කරනු ලබන කෘතියක් වශයෙන් නිගමනය කරන්න පුළුවන්කම තියෙනවා ආශ්‍රිත ග්‍රන්ථ හැම දිනාටම ස්තුතියි තෙරුවන් සරණයි संकल्पे बुद्ध समयागत संकल्प कालीन वर्धन पर्यवेक्षण पत्रिका दिनेश महता संबंध අපිට සම්බන්ධ වෙලා නැති බවක් තමයි තේන්නේ විමදම් හම්දුරු මුලත් අපි සෙෂන් එක ඉවර කරමුද ඔව් නේ අපි කස්ටන් නාන්සර් සෙෂන් එකට යමු නේ ඔව් හරි එහෙනම්වත් අපි අපේ සෙෂන් එකට අදාළ ප්‍රෙසන්ටේෂන් 6ක් අපි බලුවා අපි දැන් ප්‍රශ්න chat box එකේ නම් කවුරුත් දාලා නැහැ. අපි අවස්ථාව දෙමුනේ. මම හිතන්නේ මල දම්ම හමුදුරෝ මේ session එක මෙතනින් එහාට ගෙනියයි. කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්නට පුළුවන්. If you have any question, you can ask now. ඉලුකේල දම්මරතන හමුදුරෝ ප්‍රශ්නයක් අහන්න සූදානම් ඉන්නවා. හමුදුරනේ අහන්න පුළුවන්. Excuse me. Yes. දම්පතන හඳුරු ප්‍රශ්නේ අහනවත් දන්නේ නැහැ නේද? නැහැ වගේ තමයි. මම මේ අපේ නිමේෂ් මහත්මාගෙන් චුටි ප්‍රශ්නයක් නිමේෂ් මහත්මා මේ රියැලිටි එක ගැන යථාර්ථය ගැන කියද්දී දාර්ශනික විග්‍රහයක් විදිහට ඉදිරිපත් කළා යථාර්ථය කියන එක පිළිබඳව තාම ලෝකී නිශ්චිත නිර්වචනයක් නැහැ කියලා එතකොට නිමේෂ් මහත්මයා ඉන්නවද නැහැ නේද නිමේෂ් මහත්තයා ඉන්නවද නෝ අපි හම්බෙන්නේ නැහැ නිමේෂ් මහත්තයා මේ ඔබතුමාගේ අදහස ඒක එතකොට දැන් ඔබතුමාගේ ප්‍රසන්ටේෂන් එක කරගෙන යද්දී අදහස ඉදිරිපත් කළා ඉස්සරහට යථාර්ථය තව දුරට යනවා කියන්නේ යම් යම් දේවල් අපි තුමු ලෝකේ දකින දේ එළිය අපි දකින දේ ඒ දේ ඒ විදිහටම පිළිගන්න යනකොට යථාර්ථය අපෙන් දුරට යනවා කියලා. ඒ කියන්නේ ප්‍රසන්ටේෂන් එක මැදදී තව ඉස්සරහදී කියුණා. ඒතර මුලදී අපි ලෝකයේ දාර්ශනික වශයෙන් ගත්තට පස්සේ නිර්වචනයක් රියැලිටි එක මේකයි කියලා නැහැ කියලා අදහසක් තිබුණා. ඔබතුමාගේ මොන හරි නිර්වචනයක් තියෙනවද යථාර්ථය කියන්නේ මෙන්න මේකයි කියලා? අපේ හඳුනේ එතනදී මං පොඩි හිරවීමක ඉන්නවා ඇත්ත කතාව මේ මම කියලා ආවේනික නිර්වචනයක් ඉදිරිපත් කරන්න තරම් මං හිතන්නේ තාම මම පොහසත් නැති කෙනෙක්. ඒ කියන්නේ හැමෝටම අර දාර්ශනිකව ආකාර දෙකක් ඉන්නවා කියලා අපි කියනවා. එක පැත්තකින් ඉන්ටර්ප්‍රිට් ලෙවල් එකේ අය, අර්ථකථන ලෙවල් එකේ අය සහ විස්තරාත්මක ලෙවල් එකේ අය. මං හිතන්නේ මම තාම ඉන්නේ අර විස්තරාත්මක ලෙවල් එකේ. ඒ නිසා මම හිතන්නේ
මගේ නිර්වචනයක් නෑ නමුත් මම ඇත්තටම අද ඉදිරිපත් කරපු අදහස අර චිත්‍රවාදයේ වගේ මේ බටහිර දාර්ශනික අදහස මේ කිසියම් විදිහකට අර අපි අර මම ඉවලේ අවසාන වශයෙන් උත් කිව්වේ ඒකයි අපේ හැඳුරෝ මේ ඒ හැම අර්ථකථනයක්ම පදනම් වෙනවා ඒ පදනම් වෙන්නේ කිසියම් විදිහකට අර මේ මෑත් මේ කියන්නේ අපි කියනවා යථාර්ථයේ පිළිබඳ අදහස් දක්වීම මතින් තමයි ඒවා යම් යම් වත්කෝසත්කම් දක්වන්නේ එතකොට අපි ඉස්සරහදී කියන්නේ යථාර්ථයේ අපෙන් දුරස් වෙනවා කියලා අපි ප්‍රකාශයක් කරනකොට නිමේෂ් මහත්තයා අපි දැන් කියන ප්‍රසන්න අපි ඉදිරියට අදහස් කතා කරගෙන යනකොට යථාර්ථයේ අපෙන් දුරස් වෙලා යනවා කියලා අපි කියද්දී අපි කියන අපිට උඩත් නිර්වචනයක් නැති වුණොතින් සහ දාර්ශනික ලෝකයේ තුලත් ඒකට නිර්වචනයක් නැත්නම් යථාර්ථයේ අපි තුලින් දුරස් වෙලා යනවා කියලා අපි අදහස් කරද්දී මොකක්ද අපෙන් දුරස් වෙලා යනවා කියලා අපිට හිතන්න පුළුවන් හවුදරේ මම උතනදී යථාර්ථයේ දුරස් වෙනවා කියන එකේ අදහසේදී මම හවුදර කිව්වේ ඔය අදහසින් නෙමෙයි මට හිතෙන්නේ කියන හවුදර යථාර්ථයේ දුරස් වෙන්නේ හවුදර අපි භාෂාවෙන් මේක ප්‍රකාශ කරන්න යද්දී ඒ කියලා කියන්නේ කිසියම් විදියකට අපි දැන් විට්ගන්ස්ටයින් කියන කතාව හරි අපේ හවුදර ඒ කියන්නේ ගිහිල්ලා ප්‍රත්‍යක්ෂයෙන් මේක දකින්න පුළුවන් කියන කතාව හරි නමුත් එතනදී මේ ප්‍රත්‍යක්ෂය විපරීත නැති ශුද්ධ ප්‍රත්‍යක්ෂයක් ලෙස ගැනීම තමයි විට්ගන්ස්ටයින්ට වෙච්ච පළවෙනි වරද ඒ කියන්නේ ගිහින් බැලුවාම පේන දේ හරි කියලා හිතුවා මම ඒකයි හරහාන්දර මුලින්ම කිව්වේ ලනු කැබල්ල පේනවා බය වෙනවා නමුත් වැරදි. එතකොට එතනදී ඒ උපකල්පනයේ විද්ගන්ස්ටයින්ට වැරදුනා. දෙවෙනි වැරද්ද තමයි හාමුදුරනේ එයා ඒ ප්‍රත්‍යක්ෂය මත ඉඳිමින් ඔහු කියනවා අර ශුද්ධ ප්‍රත්‍යක්ෂය හරි කියන මත ඉන්න නිසා එයා හිතනවා ශුද්ධ ප්‍රත්‍යක්ෂය එයාගේ ඥානය සඳහා නැත්නම් යථාර්ථය අවබෝධ කර ගැනීම සඳහා නියම මාර්ගය කියලා. එතකොට එතනදී එයාගේ පළවෙනි උපකල්පනයේ වරද්දගත්ත නිසා තමයි එයා දෙවෙනි උපකල්පනයත් වරද්දගන්නේ. නමුත් බුදුහාමුදුරුවෝ ඊට වඩා බොහොම පැහැදිලි ස්ථාවරයකින් මම හිතන බුදුදහම විතරක් නෙමෙයි මේකට යෝගාචාර විඥානවාදී උනත් ඇදලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙත් එයාලා කිසියම් විදිහකට මේ ශුද්ධ ප්‍රත්‍යක්ෂය කියන එක පිළිගන්නේ. දැන් උදාහරණයක් විදිහට ධර්මකීර්ති හාමුදුරුවෝ න්‍යාය බිඳුවේදී කියනවා දැන් අපි වාහනයක යද්දී ලෝකෙ පිටිපස්සට යනවා අපිට පේන. එතකොට නමුත් එහෙම ලෝකෙ පිටිපස්සට යන්නේ නැහැ. එතකොට වෙන්නේ අපි ලෝකෙ පිටිපස්සට යන වාසේ දකිනවා. එතකොට දැන් මගේ එතනදී අම්ම අදහසක් තියෙනවා. දැන් මේ ලෝකයක් කිසියම් වේගකින් කරගෙන එක. එතකොට මේ කරගෙන ලෝකෙ ඉඳලා අපි හිතනවා නම් දැන් අපි වාහනයක් යද්දී අපි ඒ වේගය අපිට දැනෙන නිසා අපි හිතනවා එතනදී ලෝකෙ අපි වැරදි කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. නමුත් මේ කරගෙන ලෝකය ඇතුලේ අපි දකින දේවල් කොච්චර වැරදියක්ද? එතකොට මේ උන්වහන්සේ කියන ආලෝකය සහ අඳුර මේ එක හා සමානව ගැටලු ආශුභ්‍රමණ තිමිර නව්‍යාන ආදි වශයෙන් උන්වහන්සේ පැහැදිලි කරනවා. එතකොට අර මෙන්න මේ සුද්ධ ප්‍රත්‍යක්ෂය ඇතුළෙම මෙයාලගේ පැවැත්ම වැරදි. එතකොට එතනින් එහා තව අපිට සංකීර්ණ විදිහට මේක බිඳ ගන්න පුළුවන්. මේ අර මේ ප්‍රසන්ටේෂන් එක ඇතුළේ මට තව බිඳින්න තිබුණත් මට බිඳින්න වෙලාව නැති හන්දයි මම බිඳෙ නැත්තේ. නැත්තම් හඳුර ඔය පළවෙනි උපකල්පන දෙක මත තවත් උපකල්පන මම හිතනවා 50ක් 60ක් බිඳින්න පුළුවන් ඉස්සරහට එයාගේ අර මේ මුළු පොතම කියවපුවාම එයාගේ තියෙන සියලු උපකල්පන මෙහෙම එකින් එක වර්ධන ආකාරය මම හිතනවා පෙන්වන්න පුළුවන් කියලා මේක මේ ඇත්තටම වෙන කෙනෙකුට හොඳ රිසර්ච් එකක් يعني මට වඩා හොඳ හයිය කෙනෙකුට හොඳ රිසර්ච් එකක් මේක කියලා මම විශ්වාස කරනවා මම තාම විශ්වාස කරන දේ තමයි ඒ වගේ ලොකු දෙයක් කරන්න තරම් මම හයිය කෙනෙක් නෙවෙයි කියන එක බොහොම ස්තුතියි නිමේෂ් මහත්තයා මට පැහැදිලි මම ගැටුවක් නිරාකරණය කරගන්නයි කතා කළේ ඊගවට අපේ කපාවකර බාහ්‍ය සූත්‍රය නේද බාහ්‍ය සූත්‍රේ මතක් කළා බාහ්‍ය සූත්‍රේ දික්ඨේ දික්ඨමත්තං සුතේ සුතමත්තං කියන කාරණේදී දික්ඨේ දික්ඨමත්තං කියන එක නිමේෂ් මහත්තයා කොහොමද අර්ථ ගන්නවන්නේ මම හැමදෙර ඇත්තරම එතනදී නම් ඒ නිරුක්ති කතාවකට ගියේ නැ මම ප්‍රසන්ටේෂන් එකේ කොතනකදවත් මම ඔක කිව්වේ නැ මට ඒක ඇත්තරම කියවිච් එකක් ඒ නිසා මම එතනදී හැමදෙර කියන්න උත්සාහ කරපු කතාව තමයි මේ අර හැමදෙර දැකීම විදියට ගන්න කොටින්ම කිව්වොත් අර ඔක මදුපින්ඩික සූත්‍රෙන් ඔයිට වඩා පැහැදිලි කරන්න පුළුවන් ඔය පිටියේ දික්ක මත්තන් කියන එක අපි ඒක සම්බන්ධ කරමු අතෙන්ට සම්බන්ධ කරපුවා මෙන්න මෙහෙම කතාවක් එනවා දැකීම ලෙස ගන්නවා කියන එකේ තේරුම අර අපි කියන්නේ තණ්හා දිට්ඨිමාන වලින් තොරව ඒ දැකීම ලෙස ගන්නවා. ඒ කියන්නේ කොටෙම කිව්වොත් ඒකත් සුද්ධ ප්‍රත්‍යක්ෂය ලෙස අරගෙන ඉවර කරනවා. ඒ සුද්ධ ප්‍රත්‍යක්ෂය ලෙස නොගෙන ඒ සුද්ධ ප්‍රත්‍යක්ෂය අපි කිසියම් බුද්ධිමය සංවේදනයක් ඇතුලෙන් යවන්න ගියාම නැත්තම් අපි කියනවා ඒක කිසියම් විදියකට තර්ක විතර්ක වලට ලක් කරලා මේක මට දැනෙන ආත්මීය ප්‍රකාශනයක් කරන්න ගිහිල්ලා ඒක භාෂාවෙන් ඇතුළට යවපු ගමන් මොකද වෙන්නේ මේක විපරීත අවබෝධයක් බවට අර අවිපරීත සුද්ධ ප්‍රත්‍යක්ෂේ විපරීත වෙනවා කොටෙම කොට ඒක තමන්ට අවබෝධයට ඒ කියන්නේ තමන් සඳහා තර්ක කළත් වැරදි තමන් අනුන්ට පැහැදිලි කරන්න තර්ක කළත් වැරදි දෙකේදිම වෙන්නේ කොටෙම කොට මේ රිස ඒ කියන්නේ මේ තැන මෙතනට ගියොත් එහෙම මේ පැහැදිලි කරන එක ඇතුළෙම
මම භාෂා يعني මම භාෂාව ටූල් එකක් විදිහට පාවිච්චි කරනවා තමයි නමුත් මෙතනදීම යම් විපරීත අවබෝධයක් ඇති වීමේ හැකියාවක් තියෙනවා කියන කතාව තමයි මම හිතන්නේ එතනදී බුදුහාඳුරෝ දිත්තේ දිත්ත මතන් කියලා පැහැදිලි කරන්න කියන එක. ඔව් නිමේෂ් මහත්මයා. එතකොට මගේ අදහස يعني බුදුමගෙන් කහරි. එතකොට එළිය දකින්නදී මගේ ඇතුළට ඇවිල්ලා මගේ ඇතුළට එන තැනින්ම අතර කරන්න නැතුව ඇතුළට ගත්තට පස්සේ ඒක වෙන කොහෙදෝ ප්‍රොසෙස් එකක් ඇතුළට ගිහින වෙන එකක් වෙනවා. ඉනි කියන දේ ඇතුළට ආවට පස්සේ වෙන එකක් මොකද්ද මම හදාගන්නවා මගේ පර්සෙප්ෂන්ස් අරව මේ ලයික් කරන. ඒකනේ අදහස නේද? අන්න හරි අපේ හඳුර. ඒ කියන්නේ අපි ඇතුළේදී මේක මේක ඒ කියන්නේ හඳුර මේ ප්‍රොසෙස් එක අවබෝධ කරගෙන අපි කියන එකේ මොක කිව්වත් ප්‍රශ්නයක් නැහැ කියන එක. අපි අහන දේ මොක ඇහුවත් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ අපි මූලික අදහසක් විදිහට මේක ඇතුළේ තියෙන අර පරමාර්ථය දකිනවා. ඒක ප්‍රකාශ කරන්න යන්නේ අපි ප්‍රකාශ කරද්දී ඒක විපරීත වෙන බව දැන දැන ප්‍රකාශ කරනවා නැත්තම්. නැත්තම් ඒ විපරීත එකක් අපි අහනවා. හැබැයි අර තිකේදිම වෙන්නේ ඇතුළේ තියෙන අර මං එකයි කියන හඳුර ඒක ස්කිල් එකක් අවබෝධයක් මොක ආවත් අපිට එන්නේ. එතකොට අර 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 මම මෙතනදී මේ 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 ප්‍රසන්ටේෂන් එකේ යම් නිර්දේශ කිරීමක් තිබුණා ඒක අයින් කරන්න කියලා ඒ නිසා මම මෙතනදී මේ වචනේ පාවිච්චි කළේ නැහැ. ඒකට මම ගරු කළා මං කියන්නේ ඔක මොඩල් එකක් කියලා. මොඩල් එකක් කියලා කියන්නේ ඒක කිසියම් අපි කියනවා ඒ ඒ ඒ ඒක පුරුදු පුහුණු කළාට පස්සේ ඒ මොඩල් එක ඇතුළේම අර ඒක හරියට කම්පියුටරේ අර කිසියම් සොෆ්ට්වෙයාර් එකක් යමක් තීරණය කරලා ඇතුළට ගන්නවා. වෛරස් එකක් තීරණය කරනවා වගේ. එයා දන්නවා මේ මේ එළියට එන්නේ දැන් එයාගේ අවබෝධය තියෙන නිසා, ඒකට ශක්තිය අවබෝධය තියෙන නිසා, හැකියාව තියෙන නිසා, පුරුද්ද තියෙන නිසා එයා මොකාවත් ගන්නේ අර වෛරස් එක කියලා දැනගෙන. එතකොට අර දැනගෙන කරනවා සහ නොදැන කරනවා අතර වෙනසක් තියෙනවා. ලෝකේ යථාර්ථයේ දැක්ක ජීවත් වෙන්න පුළුවන් මේ සම්මුතිය ඇතුළේ කියන එක තමයි මම කියන උත්සාහ කරපු කතාව. එතකොට මේ ස්මත් අවසානයේදී දැන් වාර්ය තාමත්ම අපි දැන් කවු වෙලා සිටින්නේ ඉලුකැලේ දමරතන හාමුදුරනේ හාමුදුරන්ට අදහසක් දක්වන්න තියෙනවා. Thank you හාමුදුරනේ for giving this opportunity. Actually I would like to have a certain clarification given on the presentation given by Sevandi. She was talking about the translation. As I have identified, the English language is not so power. It is not so powerful tool as it is not able to do a religious clarification. I mean, English is not a religious language. I think because of that, it is not able to define Sinhala text as she has mentioned in her presentation. So I would like to know something about regarding her presentation on that whether the English language can be considered as a religious language. Yes, Ms. Yes, I'm not that much about your question because here I have focused on the translation aspects. English, I cannot make any argument about like English is a religious language or not. But here in the presentation, I have focused on how to express these terms in religious context. How to express these religious terms in English language? Yes, how we were also we can identify this has some relationship to religious background. I would also like to make a comment on that. If you can give me just 1 minute. I think Venerable Damaratana Thero, I think it's quite misleading if you say English language is not powerful and it's not a religious language. Because like in English connected more to Christianity, so it's wrong if you say English is not powerful. Now we as Buddhists feel that English is not powerful in presenting Buddhist terms because it's not from our culture. But a Christian would not feel it when, like, you know, Christianity is explained in English. But because our culture, our Buddhist culture is more related to Sinhala, Pali, and like, you know, some classical languages like that, we can, like, you know, we feel that English does not do its sort of, you know, duty in presenting in the translation process. But I think it's not something wrong with the language, but it's the culture that is connected to it. Yes. Right. Okay. Thank you. Okay. Yeah. Thank you, Doctor. Yes. Is there any question? So, I hope that there are no any other questions. So it is time. I
Yes, Ms. Dr. Ashoka Vallithotta has raised his hand. You can ask the question. Dr. Ashoka Vallithotta, you can ask the question. Acharya Upul Gamage sir innawa danna ne the presentation eke. Innawa. සර් මම මේ යෝජනාවකට කතා කරන්නේ මේක ඇත්තටම මේ අර අපි ඉස්සරලා session එකේ ආපු අදහසකට අපිට පුළුවන් වේද පොඩි initiate කරන්න ඔය methodology පිළිබඳව යම් කිසි සාකච්ඡාවක් ඉදිරියේදීවත් මේක අදහසක් විතරයි. ඒ කියන්නේ අපේ ශේෂ්ත්‍රයේ තියෙන ගැටලුව අපිට විසඳ ගැනීම සඳහා අදාළ කරගන්න පුළුවන් යම් කිසි සාකච්ඡාවක් අපිට පුළුවන් වේද ආරම්භ කරන්න යම් ආකාරයකට ඇත්තටම පුළුවන් ඒ කියන්නේ අපිට දැනට තියෙන න්‍යායාත්මක අවකාශය පුළුල් කරගන්න ඇත්තටම සාකච්ඡා කරන්න පුළුවන් ඒක හොඳ අදහසක්. හරි බොහොම ස්තුතියි ඔබතුමාට. ඒ වගේම අර තව පොඩි අදහසක් පමණයි මගේ අර මතනේ පේරාදෙනියන් කවුරු හරි කෙනෙක් අදහසක් ඉදිරිපත් කළා නේද අර වින්ගන්ස්ටයින්ගේ මොකක් හරි ගැටලුවක් පිළිබඳව ඒක මට මේ මේ ඔව් වින්ගන්ස්ටයින්ගේ චිත්‍රවාදී නේද නිමේෂ් නිරංජන්ද ඔව් නිමේෂ් නිරංජන් මයිතන් නිමේෂ් පොඩි අදහසක් විතරයි ඔබතුමාට මට හිතෙනවා නිමේෂ් මයිතන් අපේ ධම්මරත්න හාමුදුරුව මෙතන වැඩ ඉන්නවා මං හිතන්නේ මට වඩා උන්වහන්සේ මේ පිළිබඳව කතා කරන්න පුළුවන් කියලා මේක අදහසක් විතරයි ඔබතුමාගේ පේපර් එක තව සංවර්ධනය කරගන්න අභිධර්ම අට කතා සහ ටීකා ටික කියව ගන්න හොඳට එතකොට මං හිතන්නේ ඔබතුමාගේ යන ගමන ගොඩක් දුරට යන්න පුළුවන් වෙයි කියලා හිතෙනවා අදහසක් විතරයි යෝජනාවක් විතරයි නිමේෂ්. ඇත්තටම බොහොම ස්තුතියි අපේ හඳුරු මම මේ පැත්ත ගැන අවධානය යොමු කරන්නම් අපේ හඳුරු. මේ මේ නිමේෂ්ගේ ෆීල්ඩ් එක මොකද දන්නේ? ඉතින් යා දර්ශනය නම් දර්ශනය. දර්ශනය හඳුරු. දැන් මට ඒක ඒ අදහස ආවේ ධම්මරත්න හඳුරුනේ මේ නිමේෂ් මට පේනවා අර ගොඩක් දුරට කටුකුරුන්දේ ඥානানন্দ හඳුරුවෝ මේ සංකල්පය යථාර්ථය concept and reality කියන ඒ පොතෙන් ඒ හඳුරෝ අර ඉස්පතු කරලා දුන්නු අදහස යම් දුරකට ග්‍රහණය කරගෙන ඉන්න බව පේනවා ඒත් එක මට පේනවා මේ අර ඔය යථාර්ථයේ සහ යථාර්ථය පිළිබඳව කතා කිරීමේදී අපිට භාෂාව ටූල් එකක් හරියට භාවිතා කරන්න වෙනවා එතකොට ඒ පැන නගින ගැටලුව පිළිබඳව මම හිතනවා යම් තා දුරට නිමේෂ්ගේ කියවීමක් තියෙන බවක් අර මට දකින්න පුළුවන්කමක් මම දැක්කා ඒ නිසා තමයි ධම්මරත්න හාමුදුරනේ මේ ඒක මං යෝජනාවක් හැටියට ගෙනාවේ අපේ හාමුදුරුවෝ. ඔව් සර් ඇත්තටම මේ නිමේෂ්ගේ කියවීම හොඳයි. මම හිතන්නේ නිමේෂ්ට බුදුදහම يعني හරියට අහුවෙලා තියෙන වැරදි තැනකින් අල්ලගත්ත කෙනෙක් විදිහට මම දකින්නේ නැහැ නිමේෂ්. බුදුදහම නිවැරදි තැනින් අල්ලගත්ත කෙනෙක්. ඉතින් ඔහුගේ ඉදිරි අධ්‍යනකට සාර්ථක කරගන්න පුළුවන් මේ විදිහට. අර ඒ අපේ අඳුර මේ ධම්මරත්න හාමුදුරුව අපේ මං හිතන්නේ ලෙනගල ශ්‍රීනිවාස අපේ නායක හාමුදුරුවත් වැඩ ඉන්නවා. මම හිතන්නේ කියනවා නේද අන්තිමට අර අන්තිමට කියනව නේද රූපේට ගමන් කරන්න වෙලාවක්වත් නැහැ කියලා කියනව නේද ධම්මරත්න හාමුදුරුව අපේ ශ්‍රීනිවාස හාමුදුරුවනේ අභිධර්මයේ අන්තිමට කියන්නේ රූපේට ගමන් කරන්න කාලයක් නැහැ නේද කියලා තත්ත්වය නැති වෙනවයි කියලා නේද කියන්නේ අන්තිමට ශනිකවාදී කියලා එන්නේ මේ නිසාමනේ එතෙන්ටම නේද අපි හාමුදුරුවනේ තේරවාද ශනවාදයත් එක්ක සම්බන්ධ කරලා ගත්තොත් අර මොකද ડોක්ටරින් ඔෆ් මොමෙන්ටරිනස් එක සම්බන්ධ කරලා ගත්තොත් මට හිතෙනවා නිමේෂ්ට හයියේ තියෙයි ලොකු ගමනක් යන්න කියලා මට හිතෙනවා ඒකයි මේ අදහස මම ඉදිරිපත් කළේ බොහොම ස්තුතියි අපේ හැඳුනේ ඇත්තටම මම මේ පැත්ත ගැන ලොකුවට ටච් කළේ නැහැ ඒක මම පිළිගන්න අපේ හැඳුනේ අපි මේ පැත්ත ගැන බලමු මේ මම හිතනවා අපේ හැඳුනගෙන මට උදව් හම්බ වෙයි කියලා අපි ඒකට පරිමු උත්සාහ කරන්න අපේ හැඳුනේ So is there any question I hope there are no questions. හාඳුර අපිට තව වෙලාව තියෙනවද? දැන් කාලි ඉවරයි හාඳුර. 4:30ට ඉවරයි. කාලය අවසන්. තව පොඩි ප්‍රශ්නයක් අපේ හඳුනේ මේ විද්වත් සභාවෙන් අහන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඇත්තට මගේ මේ පේපර් එක සංවර්ධනය කරන්න මම බලාපොරොත්තු වෙනවා තවදුරටත්. මොකද හේතුව දැන් මට හම්බුනේ නැහැ ඔය සිංහල භාෂාවෙන් බුදුදහම පිළිබඳ පණිවිඩය ගෙන යාම සම්බන්ධයෙන් මේ සාකච්ඡා කරන තැනක් පූජාවලියට අමතරව තාම මම හොයනවා ඇත්තටම ඒ පූජාවලි කතුවරයා ඉදිරිපත් කරන අදහස ඒ අදහස වගේ අදහස් කාට හරි කමක් නැහැ ඇත්තටම පුළුවන් නම් මට පෙන්වලා දෙන්න සිංහල සාහිත්‍ය තුල මේ විදිහට සාකච්ඡා කරනවා කියලා මම හිතනවා ඒක ලොකු උදව්වක් කියලා මොකද මේ මගේ මතක හැටියට තාම අහුවෙන්නේ නැහැ කොහෙවත් ඒ නිසායි මම ඒකට පොඩ්ඩක් අර
මගේ කැමැත්තක් ආවේ මොකද පාලියෙන් තියෙන එක නෙමෙයි සිංහලෙන් තිබිච්ච එක පාලි භාෂාවට පරිවර්තනය කිරීම පිළිබඳව සෑහෙන තොරතුරු අහු වෙනවා නමුත් සිංහ පාලියෙන් තියෙන දේ සිංහලට පරිවර්තනය කිරීම කියන එක ඉතාම මේ සරලව පරිවර්තනය හෝ අනුවර්තනය හෝ අර්ථ ව්‍යාඛ්‍යාන වශයෙන් ඉදිරිපත් කිරීම හෝ ඉතාම අඩුවෙන්ද ඒ ගැන කතා කරලා තියෙන්නේ කියන ප්‍රශ්නේ මට තාම තියෙනවා ඇත්තටම ඒ නිසා යම් අදහසක් ඒ සම්බන්ධයෙන් කාට හරි ඉදිරිපත් කරන්න පුළුවන් නම් ඒක ලොකු උදව්වක් ඇත්තටම සර් ඔය අහන්නේ අර අනුරාධපුර යෝගයේ එහෙම කුරුන්දි අට කතා මහා අට කතා වගේ ඒ තිබුණා සිංහල ඒවා ඒවා පාලියට නැගුණා කියන ඒ වගේ අදහසක්ද ඔය අහන්නේ එහේ එහේ අපි හම්ඳුනේ දැන් ඒ දැන් පාලියට නැගෙනවනේ මේවා ආ ඒ කියන්නේ සිංහල භාෂාවෙන් ආරක්ෂාවලා තිබිච්ච දේ පාලියට පරිවර්තනය වෙනවා ආ නමුත් පාලියෙන් තිබිච්ච දේ නැවත සිංහලට එනවනේ ඇයි ආවේ මොකද්ද හේතුව ආ ඒක ගැන අපි හොයන්න මේ පදනමක් අපිට හොයාගන්න ගියපුවාම මේ තමයි මේ ওই කාරණේ අහුනේ පූජාවලි. ඉතින් තාම හරියට හොයනවා මම. නමුත් එහෙම ප්‍රාථමික මූලාශ්‍රයවල ඇයි සිංහලට පරිවදයි? විසුද්ධි මාර්ග මහා සංඤේ වගේ නම් කියනවා සංඤයක් සපයන්න හේතුව මොකද්ද කියන එක. ඒ ධර්මය සම්බන්ධයෙන් විවිධ විවරණ තිබුණා ඒ නිසා ඒ වගේ ගැටලු තිබුණා ඒවා निराකරණය කරන්න මම මේක කරනවා කියලා. නමුත් අර ජනතාව අතර ප්‍රචලිත කිරීම සම්බන්ධයි. මම හිතන්නේ දැන් මම මේ මට කාලය ගන්නවද මන් දන්නේ මට සමා වෙන්න. තව විනාඩියක් දෙන්න දැන් අද නූතනයේ තියෙනව නේද ලොකු සාකච්ඡාවක් සිංහල භාෂාවෙන් ධර්මය ඉදිරිපත් කරන්න ගියපුවාම මේ ධර්මය මේ මේ විකෘති කරනවා කියලා. ඒ වගේ සාකච්ඡාවකුත් ගොඩනැගෙන බවක් පේනවනේ. අන්න ඒ වගේ පරිසරයක් තුල මේක පිළිබඳව මේ මූලාශ්‍රමේ පදනම අපිට හඳුනාගන්න සිංහලෙන් ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් බුදුජන් වහන්සේගේ ධර්මය අදහස් පාලි පාලියේ මිනිසුන්ට අවබෝධ නොවීම නිසානේ සිංහලට එන්නේ දැන් හත්තවනගල්ල විහාර වංශේ එළු අත්තනගලු වංශ කියලා එහෙම සිංහලට පරිවර්තනය වෙනවා එතකොට අර ඔක්කොම තිබිච්ච ඒවා දැන් එළු සඳස් ලකුණ එතකොට සියබස් ලකර වාගේ එහෙම එන්නේ අර භාෂා අවබෝධය අඩු වීමත් එක්ක සංස්කෘත සහ පාලි භාෂා දැනුම අඩු වෙනවත් එක්කම තමයි සිංහලට මේ පොත් පරිවර්තනය වෙන්නේ මට හිතෙන්නේ අර භාෂා ඥානයේහි දුර්වලකම නිසා තමයි ඒ තත්ත්වයක් ඇති උනේ කියලා. ඉතින් අපි බලමු තවදුරටත් හොයලා ඒක. අවසරයි අපි අවසරයි. තිරුවන් සරණයි මේ අශෝක ආචාර්ය අශෝක වැලිකුතු මහත්මයා විශේෂයෙන් අපි උපුල් මහත්මත් ඉන්න නිසා ඔය අනුරාධපුර යුගයේදීම දැන් අපි කියනවනේ සීහලට්ට කතා පාලියට නැගුවා කියලා. ඒ නගපු යුගයේම පොළොන්නරුවට රාජධානිය මාරු වෙන්න කලින් අගසලමෙවන් කසුප් මහරජුරුවෝ දම්පිය අටුවා ගැටපදේ ලිනවා සිංහල. දම්පිය අට කතාව මේ අටුවා ගැටපදේ අනුරාධපුර යුගයේදී රචනා වෙනවා. ඒකෙන් අදහස් කෙරෙන්නේ අර අපේ ලෙනගල පඬිතුහරු මතක් කළා වගේ භාෂාමය ගැටලු. ඒ කියන්නේ දැන් අපි අරිට්ඨ හාමුදුරලා පාලි සිංහල හාමුදුරුවෝ පාලි ඉගෙනගෙන පාලි අට සීහ පාලි අට කතා සිංහලින් තිබ්බා වගේම දම්පියාටුවා ගැට පදය ගිහි රජ කෙනෙක් විසින් සකස් කෙරෙන පසුකාලීනව ආපහු අනුරාධපුර යුගයේදීම පස්වෙනි සියවස් වෙනකොට පාලි අටුවට සිංහල අටුවට ගාම පාලියට ගන්න සිද්ධ වෙනවා. ඒකදී අර ඔබතුමා කිව්වා වගේ විකෘතියක් වෙමින් යන්න ඇති. දැන් අපට පොත් කිහිපයයිනේ අශෝක වැලිතොට මහත්මානේ තිබෙන්නේ අනුරාධපුර යුගයේ දකින්න ලැබෙන්නේ. එතකොට යම් විකෘතිතාවයක් ආපු නිසා තබේගිරි ජේතවනාදී අනිකුත් පාර්ශ්වයන් ශක්තිමත් වීම නිසා ආපහු සාමාන්‍ය ජනයා අතර මේක කියවීම වැඩිවීමත් එක්ක නොඑක් අර්ථකථනීමත් එක්ක ආපහු මම හිතනවා මහා විහාරයේ වැඩ හිටපු සංඝපාල හාමුදුරු බුද්ධදත් බුද්ධඝෝෂ හාමුදුරුවගේ මූලිකත්වයෙන් ආපහු පාලි සිංහල අටුව ටික පාලියෙන් තිබ්බා කියන එක හිතන්න පුළුවන්. එතකොට හැමෝම අතපොත ගන්න එක නතර කරගන්න කරපු වැඩක්ද කියලා අපිට හිතෙනවා. බොමිස්තේ අපේ හාමුදුරනේ බලංගොඩ හාමුදුරුවෝ ඉන්නවද? බලංගොඩ හාමුදුරන් ඉදිරිපත් ප්‍රසන්ටේෂන් එක සම්බන්ධයෙන් පොඩි අදහසක් ඉදිරිපත් කරන්න බැරි වුණාසේ නැත්තම් කතා කරන එක තීරණය වෙන්නේ නැති වෙයි. නෑ නේ හාමුදුරනේ. නෑ නෑ නෑ. Is there any other questions?
අවසන් කරමු නේද හඳුරන්නේ හරි So this is time to wind up the session. I would like to thank all the participants, especially first I would like to thank Venerable Professor Lenagala Sirinivasa Thero, Dean, Faculty of Language Studies, Buddhism Pali University of Sri Lanka, for joining with us. And also I would like to thank Venerable Dr. Ilukewala Dhammarathana Thero, Dean, Faculty of Buddhist Studies, Buddhism Pali University of Sri Lanka, for joining with us. And also I would like to thank Dr. Varnithendakon for chairing the session. And also I would like to thank all the participants and others joining with us and staying with us. Thank you very much. Please wait for the concluding remarks, Dr. Upul. We have been able to complete our webinar on multilingualism and Buddhist perspectives successfully. And before winding up, I'd like to invite lecturer Jeevanthi Hettiarachchi to sum up the session by giving the concluding remarks. This is to you, Jeevanthi. You can deliver your speech concluding the session. Of course, you played an important role supporting all the technical aspects and all the stakeholders in many ways. So this is for your ideas and, you know, concluding remarks. I hope everyone can hear me. Yes, it is time for us to wind up our conference. It is fair to conclude that this was a successful knowledge sharing event. I truly fortunate to propose the concluding remarks of the International Webinar on Multilingualism and Buddhist Perspectives for the year 2021, organized by the Faculty of Language Studies of the Buddhist and Pali University of Sri Lanka. On behalf of the conference committee, I would like to extend my sincere thanks to those who helped make this day a success. There are some great pillars behind our success today. Let me start by extending utmost respect to the Venerable Vice Chancellor of Buddhist and Pali University of Sri Lanka, Senior Professor Neluwe Sumanawansa Thero, for his cooperation and the flexibility shown in all the decisions taken with regard to this conference. We have no words to thank you enough, Venerable Sir. Thank you to our Dean of the Faculty of Language Studies, Venerable Professor Lenagala Sirinivasa Thero, the Chief Advisor of the conference, for guiding us in all our decision-making regarding the conference. Then my thanks goes to the conference chair, Venerable Kandegama Deepawansakara Thero. Without his support in all the challenges we faced this day would not have been possible. Our special thanks and appreciation is extended to Professor Ramesh Prasad, the Dean of the Faculty of Sharman Vidya Samarpurananda Sanskrit University, Varanasi, India, for sacrificing his precious time to deliver the keynote speech. I cannot forget the support of the conference chairs and the moderators of all the conference sessions of this event. We owe special gratitude to all of them. Next, the presenters who contributed to the conference should be specially thanked for sharing their knowledge and findings with us here today. Without you, there won't be a conference at all. So we are specially thankful for your inspiration to present a paper at the conference today. Well, an event like this cannot just happen overnight. The wheel started rolling months ago. A lot of planning needed to be done in organizing this. We have been so fortunate enough to have dedicated conference organizing committee that consisted of Mr. Pradeep Gunasena, senior lecturer at the Department of English Language Teaching, Ms. Nirosha Salvatura, head of the Department of Language Skill Development, Dr. Upul Gamage, senior lecturer at the Department of Sinhala, and of course myself. I would like to extend my sincere thanks to Mr. Sisila, the conference assistant,
as well as the technical staff for making this a successful event. We owe our gratitude for all the well-wishers and everyone, especially the audience, with our Dean, Venerable Ilukkila Dhammaratna Thero, who supported us to make this webinar a success. Thank you all once again, and see you soon with a conference alike. Thank you very much. Thank you very much, Mrs. Jeevanthi Hettiarachchi. With that, we wind up our webinar on multilingualism and Buddhist perspectives. Thank you very much again for all participants.